නමස්කාරය කියන්නේ පන්සි සමාදන් වෙනවා. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා විරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා විරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා විරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා විරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරේ මජ්ජපමා දට්ඨානා විරමණී සික්ඛාපදං සමාදියාමි සුළු වෙලාවක් මෙසිත වෙල හිතන්න දෙනෙත් පියාගන්න ඉදිරිපස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා ඉදිරිපස සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා ඉදිරිපස සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා පිටුපස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා පිටුපස සිටින සියලුම සත්වයන්ට
ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා පිටුපස සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා දෙපස සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා දෙපස සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා දෙපස සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා උඩ යට සිටින සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරහින් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා උඩ යට සිටින සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා උඩ යට සිටින සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා සියලුම සත්වයෝ වෛරයෙන් නිදහස් වේවා තරයෙන් නිදහස් වේවා ඊර්ෂ්‍යාවෙන් නිදහස් වේවා දුක් පීඩාවෙන් නිදහස් වේවා සුවසේ ජීවත් වේවා සියලුම සත්වයන්ට ආදරය කරුණාව දයානුකම්පාව සෙනෙහස සතුට ප්‍රීතියම ලැබේවා සියලුම සත්වයෝ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා සාදුකාරයක් පවත්වන්න අද මයි 15 කවදද මයි 15 වෙනිදා ලංකාවටම වර්ෂාව වැටෙන දවසක් අද අපි මේ එතකොට මේ වෙසක් මාසේ තව අපි හිතන්නේ ලබන සතිය ඉරිදට සෙනසුරාදා තමයි වෙසක් පොහොය දවසේ පුන් පොහොය දවසේ උදා වෙන්නේ. ඉතින් මුලදී මතක් කරන්න ඕනේ ලබන සතියේ ඉරිදා පන්තිය පැවැත්වෙන්නේ නැහැ වෙසක් පොහොය නිමිත්තෙන්. අයිත් තියෙන්නේ කවදද? ඊළඟ සතියේ. කවදද අද 15යි 22යි 22 ඉරිදා නැහැ. අයිත් තියෙන 29. ඒ නිසා ඕන කෙනෙක් ඇවිල්ලා යන්න පුළුවන් පන්තිය නැහැ. හරිද? ඉතින් ඒ නිසා අද අපි විශේෂයෙන් වෙසක් පොහොය නිමිත්තේ ධම්මපදයේ බුද්ධ වාග්යයේ තියෙන ගාථාවක් තමයි තේරුම් ගන්න උත්සාහ කරන්නේ සංගවිච්ච ස්වභාවය. සුකෝ බුද්ධානං උප්පාදෝ සුකෝ සද්ධම්ම දේශනා සුඛා සංඝ සාමග්ගේ සමග්ගානං තපෝසුකෝ සුකෝ බුද්ධානං උප්පාදෝ. ඒ කියන්නේ බුදුරජාන් වහන්සේලාගේ පහළවීම බුදුවරුන්ගේ පහළවීම සැපයක්. ධර්මය දේශනා කිරීම දහම් දේශනා අහන්න ලැබීමත් සැපයක්. සුඛා සංඝ සාමග්ගේ සංඝයාගේ සමගියත් සැපයක්.
සමග්ගාණං තපෝතු සුඛ. ඒ සමගි වෙච්ච සංඝයාගේ ඉවසීම ඊළාට විදර්ශනා ආදී ඒවා පුරුදු පුහුණු කිරීම කියන කෙලෙස් වලින් හිත පිරිසුදු කර ගැනීමත් සැපයක තමයි තපෝ ගුණය කියලා කියන්නේ. ඉතින් අපි වල සුඛෝ බුද්ධාන උපාදෝ බුදුවරුන්ගේ පහළවීම ලෝකයට සැපයක් වෙන්නේ කොහොමද? ඒතර ඒ ගාථාවේ තේරුම අපිට සරලව ගත්තොත් බුදුහාමුදුරුවෝ කෙනෙක් මේ ලෝකෙට පහළ වීම සැපයි. දැන් මේ ලෝකේ මිනිස්සු සැපයි කියලා මොකද්ද කරන්නේ? ඒ අයට ඒ සැප විවිධාකාරයි. අපි දන්නවා අගමැති වෙන්න සිහිනයක් තියෙන කෙනාගේ සැපේ තමයි අගමැතිකම ලබා ගැනීම. ජනාධිපති වෙන්න සිහිනයක් තියෙන කෙනාගේ සැපේ තමයි ජනාධිපති වීම. ඒ වගේම ධනවතෙක් වෙන්න තියෙන කෙනාගේ සතුට තමයි ධනවතෙක් වීම. එන උත්සාහ කරන කෙනෙක්. ඒ වගේම උගතෙක් වෙන්න උත්සාහ කරන කෙනෙක්ගේ සැපේ තමයි උපාධි කීපයක් ලබා ගැනීම. ඒ නිසා මිනිසුන්ගේ සැප විවිධාකාරයි. ඒක නිසා කෙනෙක්ට ධනය සැප ගෙනත් දුන්නොත් තව කෙනෙක්ට ධනයෙන් ඒ සැපේ ලබා දෙන්නේ නැහැ. නිසා මිනිස්සුන්ගේ හිතවලට සාපේක්ෂව සැපේ විවිධාකාරයි. දැන් මෙතන ඉන්න අයගේ විවිධ බලාපොරොත්තු තියෙන. ඒව ඉෂ්ට වුණොත් තමයි එයාට සැප උදා වෙන්නේ. බුදුහාමුදුරුවෝ ජීවමාන කාලෙත් එහෙම කතිකාවතක් ඇති වුණා. රජපෞලෙන් පැවිදෙන්න ආපු අය කිව්වා මොකද්ද? රජකම තරම් සැපයක් නැහැ කිව්වා. සිටුපෞල් වලින් ආපු අය කිව්වා සිටුකම තරම් සැපයක් නැහැ කියලා. හොඳට පංචකාම සැපය විඳලා ආපු අය කිව්වා ඒ තරම් සැපයක්. ඒගොල්ලන්ට මත පස්සේ අමතක වුණ ආපු කාරණේ. මුලදී එනකොට තියෙන අදහස පහු වෙනකොට එන පහු වෙනකොට කොහොම වෙච්චා ඒ හාමුදුරුවෝ එහෙම තමයි වුනේ. ඉතින් බුදුහාමුදුරුවෝ ඒ අවස්ථාවේ සාකච්ඡාව එහෙම ගියා ඒ අය විවිධ දේවල් සැපයි කියලා සම්මත කරා. බුදුහාමුදුරුවෝ එතෙන්ට වැඩම කළා කිව්වා එකක්වත් නෙමෙයි සැපයි කියලා සම්මත කරන්න ඕන සුඛෝ බුද්ධාන උපාද. බුදුවරුන්ගේ පහළවීම තමයි සැපය. බුද්ධ කියන වචනේ ගත්තම සැප කියන වචනේ ගත්තම දැන් අපි ගත්තොත් එක අවස්ථාවක් තියෙනවා. භාවනා ගුරුවරයෙක් ඉන්දියාවේ භාවනා මධ්‍යස්ථානයක භාවනා පුහුණු කරනවා. ඉතින් එතෙන්ට විවිධ කට්ටිය ආව භාවනා පුරුදු වෙන්න එතුමාගෙන්. ඉතින් එහෙම දින කිහිපයක් භාවනා පුරුදු කරගෙන යනකොට එක ආච්චි කෙනෙක් හොඳටම අඬන්න ගත්තා. එතුමා කියනවා ආච්චි කෙනෙක් නොනවත්වා අඬන්න ගත්තා. ඊට පස්සේ ඒ අම්මගෙන් ඇවිල්ලා අහුවා මේ භාවනාවේ ඇයි අම්මේ අඬන්නේ? මගේ මුදල් පසුම්බිය නැති වෙලා. මොකද්ද නැති වෙලා තියෙන්නේ? මුදල් පසුම්බිය නැති වෙලා. ඒක කීයක් තිබුණද? ඉන්දියානු රුපියල් 20ක් තිබුණා. ඒක ලංකාවේ රුපියල් 40ක විතර මුදල. ඉතින් කිව්වා අම්මේ අඬන්න එපා. අපි ඉන්දියානු රුපියල් 20ට 40ක්ම ඔබතුමියට දෙන්නම්. මට රුපියල් 20 වැඩක් නැහැ. ඒකේ කොණ්ඩ කට්ටක් තිබුණා. ඒ කොණ්ඩ කට්ට තමයි මට ඕන. එතකොට එතුමා කොණ්ඩ කට්ට කීයක් එනවද? ඉන්දියානු රුපියල් 10ක් විතර. හරි ඔබතුමීට අපි ඉන්දියානු රුපියල් 100ක්ම එකතු කරලා දෙන්නම් අඬන්න නැතුව ඉන්න. මට වෙන කොණ්ඩ කටු ඕනේ නැහැ මට ඒකමයි ඕන. මට වෙන කොණ්ඩ කටු ඕනේ නැහැ මට ඒකමයි ඕන. දැන් රුපියල් 30යි ඔක්කොම මුදල් පසුම්බියේ තියෙච්ච වටිනාකම. ඒකට 100ක් දුන්නත් දැන් ඒ සැනසෙන්න කැමති නෑ. ඒ කොණ්ඩ කට්ටම ඕනලු. ඒතර ඇයට දැන් සැපේ තියෙන මොකක් ලැබුණොත් විතරයිද? ඒ කොණ්ඩ කට්ටල. ඉතින් ඒකේ සැපේ ඒක තමයි. දැන් ඇයට බුදු කෙනෙක් ආවට සැප නැති වෙන්න පුළුවන්. ඇයට සැප මොකද්ද? කොණ්ඩ කට්ටල ලැබෙයි. එතකොට කිව්වලු අපි එහෙනම් වෙන කොණ්ඩ කට්ටක් ඒ වගේ එකක් ගෙනත් දෙන්න. ඒකේ මට ඒකම ඕන. එපාරේ භාවනා ගුරුතුමා ඇහුලා ඒකම ඕන. මගේ මහත්තයා යාළු වෙච්ච දවසේ මට දීපු තෑග්ග. මා අනිත් කිසිම දෙයක් පරිසම් නොකරගෙන හිටියට මගේ කොණ්ඩ කට්ට පරිසම් කරගෙන හිටියේ. මම භාවනාවට එනකොටත් මම ඒක අරගෙන ආවා. දැන් මගේ ඒක තිබිච්ච පසුම්බිය කියන්නේ නැහැ. ඊට පස්සේ භාවනා මධ්‍යස්ථානයේ දැන් ඒ අඬන නොනවත්වාම අඬනවා. ඇයට සැප නැහැ කොණ්ඩ කට්ට නැතුණාට පස්සේ. ඊට පස්සේ ඇය කියනවා මම භාවනාවට එන්න කීප විටක් කලින්ම මම ඒක හොයලා බලලා තමයි ආවේ. ඒ හැම වෙලාවකම තිබුණා මේ වෙලාවේ තමයි මුදල් පසුම්බිය නැත්තේ. දැන් ඔක්කොම දැන් හොයනවා කොහෙද තියෙන්නේ කියලා. හොයනකොට මොකද වෙන්නේ? වඳුරෙක් පසුම්බිය අරන් ගිහිල්ලා.
ආසන්නේ ගහක. දැන් එතන ඉන්න අය ඒ උපකාරයට ඉන්න අය ඒ වඳුරට අනවමේව කරාම ඔහු පසුම්බිය බිමට දානවා. ඊට පස්සේ ඒක අර කොණ්ඩ කට්ට වැටිලා ඒකත් ඇහිඳලා ගෙනත් දුන්නා තමයි ඒක ඇයට සුවපත් වෙන්නේ. මොකද්ද හේතුව? මෙයා අර දානින් පස්සේ දෙන කැවුම් කෑල්ල පර්ස් එකේ දාගෙන. වඳුර ඒක අරන් ගිහිල්ලා. එතකොට අරන් ගියාම සැපේ ඉවරයි. ඒ වගේ තමයි මිනිස්සුන්ගේ ඒ සැපේ විවිධාකාරයි. නේ? දැන් ඔයගොල්ලෝ ගාවත් කොණ්ඩ කටු ඇති, ඩේ කාඩ් ඇති, හවරි ඇති, එක එක ඒවා ඇති. වෙන හවරියක් කරලා දීලා වැඩක් නැහැ නේ ඒක දෙනකොට. ඒ නිසා මිනිස්සුන්ගේ හැම සැප තියෙනවා. නිසා මිනිස්සුන්ගේ මානසික මට්ටම් වලට අනුව සැප එක එක විවිධාකාරයිනේ. එතකොට තමන්ගේ දරුවා ලෙඩ වෙලා නම් ඒ දරුවා හොඳ වුණාම තමයි අම්මලාට තාත්තලාට සැප. ඊට වැස්ස වහිනවා. දැන් වෙලඳන් කරන අයට දැන් පායන එක තමයි සැපේ. හැබැයි බුදුහාමුදුරුවෝ දැන් ලෝකයා සම්මත කරන්නේ ඒ වගේ දේවල් තමයි සැපයි කියලා. ගයක් නැති කෙනෙක්ට ගයක් ලබා ගැනීම තමයි සැපේ. දැන් එක අම්ම කෙනෙක් හිටියා එයාට දරුවෝ නැහැ. දැන් 40 ගාණක්. මට එක දවසක් කිව්වා ඔබ වහන්සේ දුෂ්කර පළාත්වල වඩිනකොට කවුරු හරි එහෙම පොඩි දරුවෝ දෙන්නව නම් මට ගෙනල්ලා දෙන්න කියලා. මං කොයිද ඔබ නීත්‍යානුකූලව ගන්න බැරි. දැන් එයාට දරුවෙක් නැති 40 ගාණක් ගිහිල්ලා දරුවෙක් ලැබෙන එක දැන් එයාට බණ පොත් දීලා වැඩක් නැහැ. එයාට ඕන කවුද? දරුවෙක්. නොගියකු දේවාලයක් නැල්ලු. ඉතින් නොකරව පරීක්ෂණයක් නැල්ලු. ඒ මිනිස්සුගේ හැටි. මිනිස්සු මානසිකව එක එක දේවල් එක එක පුද්ගලව සැපයි කියලා දරුවෝ ඉන්න අය ඊට පස්සේ දරුවෝ විවාහ කර දෙන එක තමයි ඊළඟට සැපය. වාහනයක් එහෙම නැති කෙනෙක්ට වාහනයක් ගන්න එක තමයි සැපය. මේවට තමයි අපි මතකයි ඉස්කෝලේ යන කාලේ තුන බයිසිකලය කියලා පාඩම. ඒක එයාට තියෙන ලොකුම දේ තමයි බයිසිකලයක් ගන්න එක. ඒ ආකාරයට මේ ලෝකේ බැලුවොත් විවිධ ආකාරයේ Tamanට සැප ලැබෙනවා කියලා විවිධ අරමුණු හිතවල තියාගෙන ඉන්නවා. විවිධ බලාපොරොත්තු මිනිස්සු සම්මත කරගෙන ඉන්නවා. ඒවා එකිනෙකාට සාපේක්ෂයි. සැප කියන එක අන්න එහෙම දෙයක්. එකිනෙකාට සාපේක්ෂ දෙයක්. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සුඛෝ බුද්ධාන උපාදෝ. නියමම සැපේ තියෙන බුදුවරුන්ගේ පහළවීමත් එක්ක තමයි. බුදුවරුන්ගේ උප්පත්තියද. මොකද්ද බුද්ධ කියලා කියන්නේ? බුද්ධ කියලා කියන්නේ අවබෝධය. බුද්ධ කියලා කියන්නේ මොකද්ද? අවබෝධය. බුදුවරු ලෝකේ කීප දෙනෙක් ඉන්නවා. පළවෙනි එක තමයි ශ්‍රුතමය බුද්ධ. ඒ කියන්නේ යම් කෙනෙක් තමන්ගේ හිත නිදහස් කරගෙන කිව්ව වචන කියලා තියෙනවා. ඒ වචන පාඩම් කරගෙන ලෝකෙට කියා දෙන කෙනෙක් ඉන්නවා. එයාට කියන්නේ ශ්‍රුතමය බුද්ධ. එයාට ඒ දැනුම පිළිබඳ හොඳ අවබෝධයක් තියෙනවා. ඊට පස්සේ ආ ඒව කිව්වම දන් නොදෙන මිනිස්සු දන් දෙන්න පටන් ගන්නවා. සිල් නොරකින මිනිස්සු සිල් රකින්න පටන් ගන්නවා. මසුරු කමෙන් එකතු කරන මිනිස්සු අතහරින්න පටන් ගන්නවා. ඒ නිසා මොකද වෙන්නේ? බොහෝ මිනිසුන්ට සැප. නිසා යමෙක් මේ බුදුවරු මුනිවරු කියන දහම කටපාඩම් කරගෙන කිව්වත් එයා නිසා යහපතක් සැලසෙන පිරිසක් ඉන්නවා. එයාට එච්චර යහපතක් නැතුණාට අහන් ඉන්න අයට ලොකු යහපතක්. ඊළඟට ඉන්නවා ශ්‍රාවක බුද්ධ. කවුද? ශ්‍රාවක බුද්ධ. ශ්‍රාවක කියලා කියන්නේ මාර්ගඵලලාභී. අපි ඉස්සරහට ගාථා වලින් ඒ ගැන වෙනම කතා කරන විවිධ ගාථායටදී අපි මේ පිළිතුරු අහලා ඇති මං හිතන්නේ සෝතාපන්න, සක්‍රදාගාමි, නාගාමි, අරිහත් කියලා ඉන්නවා. අවබෝධයටපත් වෙච්ච අය. ඒගොල්ලන්ට කියන්නේ ශ්‍රාවක බුද්ධ. එන අවබෝධයට වෙලා. හැබැයි තනිව අවබෝධ කරලා නැහැ. ශ්‍රවණය කළා. ශ්‍රාවකෙක්. හැබැයි අවබෝධ වෙලා තියෙන. ඒගොල්ලන්ට කියන මොකද්ද? ඒගොල්ලෝ හින්දාත් ලෝකෙට ගොඩාක් ලොකු යහපත් වෙනවා. ඒගොල්ලෝ කොහේ හරි ශ්‍රාවකෙක් කියන්නේ අවබෝධ සෝතාපන්න කෙනෙක් හරි සක්‍රදාගාමි අනාගාමි කෙනෙක් හිටියොත් ලෝකෙ කොහේ හරි එයා ඒ සත්‍ය යාට තේරෙන විදිහට එයා ඉන්න ප්‍රදේශය කියලා දෙනවා. ඒ වගේම යාට කන්න බොන්න දන් පෑන් දීලා බොහෝ මිනිස්සුන්ට මොකද වෙන්නේ? විශාල කුසල විපාක සකස් වෙනවා. ඒ වගේම හිතවල තියෙන අපිරිසුදු මලකඩ එයා දන්න දහමෙන් ටික ටික අරිනවා. එතකොට මොකද වෙන්නේ? ඒ ප්‍රදේශයට, ඒ පළාතට, ඒ ඔහුගේ අවබෝධය නිසා මොකද වෙන්නේ? බොහෝ සැපයක් ඇති වෙනවා. ඉරිසියා කුහකම් මාන්නෙන් ආගම් ජාතිවාද වර්ගවාද හිතේ දාගෙන ඉන්න මනුස්සයන්ට ඔහු ඒවා දාගෙන සිටීමේ තියෙන දුක් පීඩාවත් දුක් වේදනාවත් ඒව අත්හැරීමෙන් මේ අවබෝධයටපත් වීමෙන් ලැබෙන සැපයත් ඔහුට දැනෙන විදියට ඔහු කියන්න පටන් ගන්නවා. ඒ නිසා ඒ අහන ඒ ශ්‍රවණය කරන ඔහු විශ්වාස කරන පිරිසට මොකද වෙන්නේ? ඔහුගේ අවබෝධයෙන් යම් සැපයක් සැලසෙනවා. ඒකත් ඒ අවබෝධය ඒ බුද්ධත්වයේ නිසා ලැබෙන සැපයක්. ඊළඟට තමයි පච්චේක බුද්ධ. පසේ බුදුහාමුදුරුවෝ. එතකොට
පස්සේ බුද්ධ කියන්නේ උන්වහන්සේ අවබෝධයටපත් වෙලා උන්වහන්සේට එකෙල්ලේම මාර්ගය කියා දෙන්න බෑ. කියන්නේ විදර්ශනා මාර්ගය උපදවලා හිත නිදහස් කරන විදිය කියන්න බෑ. හැබැයි උන්වහන්සේ නිසා මොකද වෙන්නේ? බොහෝ මිනිසු දම්පැන් දීලා දැකලා පැහැදිලා මොකද වෙන්නේ? අනන්ත අප්‍රමාණ සැප විපාක ලබා ගන්න. දැන් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් අඟුලිමාල මහරහතන් වහන්සේට අලි 7 දෙනෙක්ගේ කාය බලයක් තියෙනවා. එතකොට ඒ අලි 7 දෙනෙක්ගේ කාය බලයක් තියෙනවා. මොකද අලියෙක් වුණත් උන්වහන්සේ දැක්කට පස්සේ ඉවත් වෙන්න හදන්නේ. ඒ තරම් අලියට තේරෙනවලු මෙයාගේ තියෙන ශක්තිය. එක අවස්ථාවක තමයි අසදුස දාණය දෙන වෙලාවේ අකීකරුම අලිය යට වාඩි කරේ කවුද? අඟුලිමාල මහරහතන් වහන්සේ. ඉතින් ඒක අල්ලගෙන හිටියා කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අලිය දන්නවා දැන් මේ ඉන්න කෙනත් එක්ක පුළුවන්කම ඉතින් 50 60 70 එක ගම්මානයකට පැනලා මරා දාන්න පුළුවන්. ඒ ශක්තිය උපයෝගී කරන් එහෙම කරා. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා අතීත කතාව. එයාට කොහොමද එහෙම කාය බලය උරුම වෙන්න හේතුව මොකක්ද? දැන් අපි අතර උනත් ගත්තොත් මිනිස්සුන්ගේ කාය බලය යම් වෙනසක් තියෙනවා. සමහර කෙනෙක්ට කිලෝ 250ක් උස්සන්න පුළුවන් තනිය අතින්. තව එකට 100ක් උස්ස ගන්නත් බෑ අත් දෙකේ. එහෙම ස්වභාවය ඒකේ උපරිම ස්වභාවවල ගිය මිනිස්සු ඉන්නවා. එතකොට ලිඛිත ඉතිහාසයේ තියෙන වැඩිම කාය බලයක් තියෙන අයට බුදුහාමුදුරුවෝ මොකද බෝධිසත්වයන්ට තියුණලු 11 කරන විශාල සල්ගහක් වැටලා තියෙනවලු. උයන් පල්ලොත් නැස් කරන්න මේ වගේ වැස්ස කාලයක්. මොකද කරන්නේ? ගඟ දෙගොඩ තලා යනකොට සල්ගහ දැම්මලු ඒ දණ්ඩක් වගේ ගඟට උස්සලා. එදා තමයිලු වටේ හිටපු අය සිද්ධාර්ථ කුමාරගේ කාය බලය තේරුම් ගත්තේ. ඒ වගේ ලිඛිත ඉතිහාසයේ කාය බලය ගැන තොරතුරු කියද්දී සිද්ධාර්ථ කුමාරයාට ගෞතමට පස්සේ ඉන්නේ අඟුලිමාල මහරහතන් වහන්සේගේ කාය බලය තමයි. එතකොට වැඩිම පුරුෂයන් අතර කාය බලය ගන්නකොට. එතකොට ඒකට බුදුහාමුදුරුවෝ කියන්නේ ඒකට හේතුව මොකද? එක්තරා කාලයක හේනක් කොටමින් ඉන්න වෙලාවට මහා වඩුසාවක් එනවා. ඒ වඩුසාවට මෙයා ඒ උදැල්ලත් අරගෙන මොකද වෙන්නේ? යාගේ තියෙන පොඩි පැලකට යනවා. ඒක ආරක්ෂිතව ඉන්න හදාගත්තු පැල. බොහොම තෙමිච්ච ස්වාමින් වහන්සේ නමක් වඩිනවා. ඉතින් උන්වහන්සේ තෙමිලා තියෙන්නේ වැස්සට හොඳටම ඒ කුටියට එක්කගෙන ඇවිල්ලා ඒ සිවුරු ගලවන්න කියලා ඒක ඇතුලේ තියෙන ගිනි මේව කරලා දීලා ගිනි තපින්න. ඒ වෙවුල ඉන්න අයට රස්නය හදලා දීලා ඊට පස්සේ ඖෂධ වර්ගයක් හොයාගෙන ඇවිල්ලා ගමට ගිහලා ඖෂධ වක් කරලා දීලා ඊට පස්සේ මොකද වෙන්නේ? අර උදැල්ලයි මේවකයි දුන්නලු ඒ ඉන්න තැන පිරිසුදු කරගන්න අරයි යන්න කියලා. ඒ උපකාරය කළා තියෙන්නේ දාණය දීලා තියෙන පසේ බුදුහාමුදුරුවෝ කෙනෙක්ට. කාටද? පසේ බුදු කෙනෙක්ට. ඒක විපාක තමයි මේ යන ජීවිතවල කාය බලය වැඩි වෙන්න හේතුව වශයෙන් බුදුන් වහන්සේ පෙන්වන්නේ. ඉතින් ඒක නිසා මොකද වෙන්නේ? අර බලන්න පසේ බුදු කෙනෙක්ට දන් දීලා කොතෙක් කාල බලයක් තියෙනවා. එක අවස්ථාවක් තියෙනවා. අපේ මේ සුඛ මහරහතන් වහන්සේ යන තැන හැම දෙයක්ම ලැබෙනවා. උන්වහන්සේත් එක්ක යන පිරිසටත් ලැබෙනවා. සුඛ කුමාරයා උපදිනකොටම දුප්පත් මව්පියොන්ට මහා ධනස්කන්ධයක් ලැබුණා. ඉතින් ඒ නිසා සුඛ කියලා නමක් තියුවා. සැපයගෙන ආපු කුමාරයා. ඊට හේතුව වශයෙන් පෙන්වන්නේ මහා බොහොම දුප්පත්ව ඉන්න කාලෙක අවුරුදු 3ක් මේ සිටුමාලිගයක බැල මෙහෙවරකම් කළා කෑම පිඟානක් වෙනුවෙන් පළඟු පිඟානක කන්න. එතකොට මේ පළඟු පිඟානේ කෑම ලැබෙන වෙලාව ඒ ආසන්නයෙන් යනෝ පසේ බුදුරජාණන් වහන්සේ නම දන්නේ නැහැ කාටද කියලා අර අවුරුදු 3ක් මහන්සියලා කැපකිරීම කරලා ලබාගත්ත පළඟු පිඟානේ ඔක්කොම කෑම පසේ බුදුහාමුදුරන්ට පූජා කරනවා. එතකොට උන්වහන්සේක 이르දියෙන් අරගෙන ගිහිල්ලා වනාන්තරයට පේන්න වළඳනවා. ඒක විපාක වශයෙන් උපදින භවයක් පාසා මොකද වෙන්නේ? ආහාරවල වස්ත්‍රවල අඩුවක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මේ පසේ බුදුරජාණන් වහන්සේලා ලෝකයට පහළ වෙන කාලේ වතුර වීදුරුවක් දීලා බත් ඇටයක් දීලා ඖෂධ ටිකක් දීලා මිනිස්සු අනන්ත අප්‍රමාණ සැප උදා කරගත්ත ඒවට ඕන තරම් ඉතිහාසගත කතා තියෙනවා. ඒ නිසා තමයි සංගවි යන අතීත තොරතුරු එලි දක්වමින් පසේ බුදුහාමුදුරු 500කගේ නම් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. ඉතින් ඒ අයට තමන් ලබාගත් ධම්ම අවබෝධය ලබා දෙන්න බැරුණාට ඔවුන්ගේ හිතේ තියෙන ගුණස්කන්ධය ඒ නිකලස් භාවය උපයෝගී කරගෙන බොහෝ මිනිසුන් සැප විපාක ලබා ගන්න නිසා පසේ බුදුරජාණන් වහන්සේලා මේ ලෝකේ පහළ වුණත් ඒක සැපයක්. ඒ වගේම අපිට මේ ගාථාව කියනකොටම මතක් වෙන්නේ ඒ අර අවබෝධ කරපු අය නෙවෙයි. කවුද? සම්මා සම්බුදුරජාණන් වහන්සේලා. නමුත් මේ ගාථා අර්ථය සියල්ල බුදුන් වහන්සේ අතුල් කරලා තියෙන අවබෝධය ගැන කියන වචනය තුල. නමුත් අපිට මේ ගාථාව කියනකොට මෙන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් හිතට. මොකද්ද? යමා මහ පෙළහර පාපු.
ඊළාට අපිට මතක් වෙන ගෞතම බුදුහාමුදුරුවෝ. එතේ උන්වහන්සේ ආශ්චර්යමත් වශයෙන් මිනිසු দমনය කරුවා. අන්නේ පහළ වීම නෙළුම් පියුම් හතක් උඩ ඉපදුණා. ගසක් යට කුසිනාරාවේදී පිරුණාම් පාපු ඒ බුදුහාමුදුරුවෝ තමයි අපේ හිතට එන්නේ. ඊට එහා තැනක් තමයි මම බුද්ධ කියන වචනයෙන් පැහැදිලි කරන්න උත්සාහ කරේ. ඒතරන්නේ ඒ බුදුවරුන්ගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පහළ වීමේ ඒ බුද්ධ අවබෝධය ලබා ගත්ත අය උපරිමයි. ඒ කෙනෙක් පහළ වුණාට පස්සේ ලෝකේ මොකද වෙන්නේ? ඒ දෙව් මිනිසුන් අනන්ත අප්‍රමාණ සැපයටපත් වෙනවා. නෑ ඒක ලිඛිත ඉතිහාසය ගත්තොත් ඒක අපිට ඕන තරම් කියන්න පුළුවන්. අපි සරලව ගත්තොත් ගැඹුරට යන්නේ නැතුව දැන් උන්වහන්සේ උප්පත්තිය ලැබපු දවසේ බුද්ධත්වයේ ලැබපු දවසේ පරිනිර්වාණයටපත් වෙච්ච දවසේ කී දෙනෙක් නිකන් කන්න දෙනවද? කී දෙනෙක්ට නිකන් කන්න දෙනවද? නේ බලෙන් දෙනවා. දැන් අනිත් දවස්වල බඩගින්න හිටියත් ඉල්ලන් කෑවත් දෙන්න ටිකක් අමාරුයි. එදාට බලෙන් කන්න ලෝකෙ මිනිසුන්ට හම්බ වෙනවා. ඒ වගේ බලෙන් වතුර හම්බ වෙනවා. මගට යනකොට කෑම බීම ගැන හිතන්න දෙයක් නැහැ. ලංකාවේ වගේ ලෝකේ ගොඩාක් තැන්වල දැන් මේ සම්ප්‍රදාය පුරුදු වෙලා තියෙනවා. ඒ සියල්ල බුදුහාමුදුරගේ උප්පත්තියත් එකනේ. එදාට සතා සිව්පාවට පවා අබේදානිය ලැබෙනවා. සතු කීයන්නම් නිදහස් කරනවද? දැන් අපිත් දැන් බලන්න මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට ආවේ නැත්නම් අපි කවුද? වැද්දෝ. අද එහෙනම් මෙතෙන්ට ඉන්නේ කවුද ඇවිල්ලා? වැද්දෝ මේ කියන්නේ සත්තු මරණ අලුත් උපක්‍රමයක් අහගන්න යන තමයි අද එන්න වෙන්නේ. එතකොට මේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පහළ වීමත් එක්ක තමයි මේ අපිට මේ අලුත් සම්ප්‍රදාය අලුත් විදියට හිතන්න ක්‍රමයක් එතනින් ගානේ ඒ වගේ අපේ දැන් අපේ රටේ ඉන්න මුස්ලිම් අයට උනා. ඒගොල්ලෝ ඒක අපේ මෙදෙන බුදුහාම අදහන්නේ. නමුත් ඒගොල්ලොන්ට මේ අපිත් එක්ක ජීවත් වෙම යම් දේවල් ඒ හිතවලට එකතු වෙලා තියෙන ඔය සම්ප්‍රදාය. ඒ බුදුව සම්මා සම්බුදු කෙනෙක්ගේ ලෝකේ පහළ වීමත් එක්ක ඒ සිද්ධිය සිද්ධ වෙන්නේ. ඒ වගේම සම්මා සම්බුදු රජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වීමයි මේ සපයි කියලා කියන්නේ. මොකද උන්වහන්සේ මේ දෙවියෙක් වශයෙන් අද්භූත වෙන නෙවෙයි. ඊළාට බ්‍රහ්මයෙක් වශයෙන් අහසෙම ඇවිල්ලා යනව නෙවෙයි. උන්වහන්සේ මිනිසුන් අතරම මව් කුසකින් උපදිනවා. උන්වහන්සේ මිනිසුන් එක්කම තරුණ පුංචි කාලේ සෙල්ලම් කරනවා. උන්වහන්සේ මිනිසුත් එක්කම සිප්සතර හදාරනවා. උන්වහන්සේ මනුස්ස ස්වභාවයෙන් මේ පරිපූර්ණ අවබෝධයට පත් වෙනවා. ඒ අවබෝධයට පත් වුණාට පස්සේ උන්වහන්සේලාගේ දේශනා විලාසය ගද අපි ගත්තොත් ගෞතම බුදුරජාණන් වහන්සේගේ දේශනා විලාසය ඕනම කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන්. ඒකේ වලාකුළු මේ වගේ වැහි දවසකට දේශනාවක් කරන නම් බොහෝ දුරට වලාකුළු වර්ෂා උපමා කරගන්නවා. සත්තු ඉන්න තැනක දේශනාවක් කරනවනේ ඒ අදාළ බල්ලෝ වෙන්න පුළුවන්, පක්ෂීන් වෙන්න පුළුවන්, සිංහයෝ වෙන්න පුළුවන්, ව්‍යාග්‍ර වෙන්න පුළුවන්, කොටි වෙන්න පුළුවන්. ඒ වගේ උපමා කරගන්න. ඉතින් මිනිසුන්ට සැප වෙන්න දන්න අපබ්‍රංශ කියා දෙන කෙනෙක් මේ ලෝකෙට ආවට වැඩක් නැහැ. එතකොට එයා කොච්චර දේවල් ඉගෙන ගත්තත් ඒක සාමාන්‍ය මිනිසුන්ට තේරෙන්නේ. දැන් බුදුහාමුදුරුවන්ගේ සාමාන්‍ය උපමා ගත්තොත් හොද්දේ දාපු හැන්දා වගේ. ඉතින් ඔය කාටද නොතේරෙන්නේ? බුදුහාමුදුරුවෝ කියන ඕක හරියට ඔය කෙනා හොද්දේ දාපු හැන්දා වගේ. මොකද හැන්දට කවදාවත් රහ බලන්න වෙන්නේ නැහැ. ඉතින් බලන්න ඒක ඕන මනුස්සයෙක්ට තේරෙනවා. ඒ වගේ සරල සුගම භාෂාවකින් මහා පරිපූර්ණ නිදහසක් පිළිබඳව උන්වහන්සේ කතා කරනවා. ඉතින් ඒ නිසා එහෙම භාෂාවක් එහෙම උපමා හැසිරීමක් සම්මා සම්බුදුවරයෙක්ට වෙන කෙනෙක්ට ලැබෙන්නේ නැහැ. දැන් අද ලෝකයේ ගත්තොත් වික්ත විසරද ගොඩාක් අය පාවිච්චි කරන්නේ බුදුන් වහන්සේ දේශනා කරපු උපමා. ඒතර උන්වහන්සේට හම්බ වුණොත් මල් කඩන කෙනෙක් උන්වහන්සේ සම්පූර්ණ දේශනාව මල් සම්බන්ධවයි. උන්වහන්සේට හම්බ වුණොත් කුඹුරු කොටන කෙනෙක් සම්පූර්ණ දේශනාව කුඹුර හා සම්බන්ධයි. උන්වහන්සේට හම්බ වුණොත් දර කඩන කෙනෙක් සම්පූර්ණ දේශනාව දර හා සම්බන්ධයි. උන්වහන්සේට හම්බ වුණොත් අස්වැය දමනය කරන කෙනෙක් සම්පූර්ණ දේශනාව අස්වැයන් හා සම්බන්ධයි. උන්වහන්සේට හම්බ වුණොත් ගණන් හදන කෙනෙක් සම්පූර්ණ උන්වහන්සේගේ නිදහස පිළිබඳව කතාව ගණන් හා සම්බන්ධයි. උන්වහන්සේට හම්බ වුණොත් රෙදියා පුල්ලන කෙනෙක් සම්පූර්ණ දේශනාව රෙදියා පිල්ලීම හා සම්බන්ධයි. උන්වහන්සේට හම්බ වුණොත් පිපාසිත කෙනෙක් සම්පූර්ණ දේශනාව පිපාසය හා සම්බන්ධයි. එහෙම කතා කරන්න පුළුවන් කෙනෙක්. එහෙම හිතවලට කතා කරලා තමන්ගේ වැහිච්ච නිදහස පෙන්වන්න පුළුවන් කෙනෙක් සම්මා සම්බුදු කෙනෙක් කර ලෝකේ පහළ වෙන්නේ. ඒ සෑම කතාවක් අවසානයේදී ඒ අහන පුද්ගලයාට ඒ විමසන පුද්ගලයාට අලුත් ජීවිතයක් ලැබෙනවා. අලුත් පණක් ලැබෙනවා. ඒ හැම සාකච්ඡාවකම අවසානයේ කියන්නේ මට මම අන්ධකාරයක හිටියේ. ඔබ වහන්සේ මට පහනක් පත්තු කරලා දුන්නා වගේ. මම මම්මුලා වෙලා හිටියේ. ඔබ වහන්සේ මට පාර පෙන්නුවා වගේ. ඉතින් හරියට යටිකුරු කරපු වාදනයක් උඩුකුරු කරපු කළා ඒකේ තියෙන අවකාශය පෙන්නුවා වගේ.
ඒ වගේ හදවතට දැනෙන උපමා මිනිස්සු කියන්න පටන් ගත්තේ ඒ සාමාන්‍ය මිනිසුගේ භාෂාව ව්‍යවහාරයකින් උන්වහන්සේ කතා කරන්න පටන් ගත්තා. කල ඉන්දියාවේ එක්තරා තාපසේ එක්තරා කෙනෙක් අවුරුදු 20ක් 30ක් තිස්සේම ගියා යාගේ ප්‍රශ්න ටික අරගෙන විවිධ ශාස්ත්‍රවරු ගාවට. නිකාණ්ඨනාථ පුත්‍ර, අජිත කේසකාම්බලි, බකුද කච්චායන, සංජය බෙල්ලාටු පුත්ති සොයාදියා වශයෙන් ගියා. බුදක කියලා කෙනෙක්. ඉතින් එහෙම ගියා යන තැන අහන ප්‍රශ්න ඒ ප්‍රශ්න වලට කවුරුත් උත්තර දෙන්නේ නැහැ. ඒගොල්ලෝ වයසයි වයස වුණාට පස්සේ ප්‍රශ්න අහන ගමන් තරහ ගන්නවා, කෝප ගන්නවා. ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්නේ නැහැ. ඒ නිසා එක ශාස්ත්‍රු කෙනෙක් ගාව යාගේ ප්‍රශ්න ටිකට උත්තර ලැබෙන්නේ නැතුනම තව ශාස්ත්‍රු කෙනෙක් ගාවට යනවා. තව ශාස්ත්‍රු කෙනෙක් ගාවට ගිහිල්ලා උත්තර ටික ලැබෙන්නේ නැතුනම තව ශාස්ත්‍රු කෙනෙක් ගාවට යනවා. මම ගිහින් ඉවර වෙලා එයාට මතක් කරා මම කොහේ ගියත් උත්තර දෙන්නේ නැහැ. මේගොල්ලෝ වයෝවෘද්ධයි. මේගොල්ලෝ කෑ ගහන, මේගොල්ලෝ ලොකු මිනිස්සු ගරු සත්කාර කරන එක අපිට මේකට කවදාත් උත්තරේ ගන්න වෙන්නේ නැහැ. ඉතින් හිතනවා මම යනවා ගෞතම බුද්ධ ගාවට. හැබැයි තාම තරුණයි. තරුණ කෙනෙක් සත්‍ය අවබෝධ කරයි කියලා ඒ කාලේ පිළිගත්තේ බුදුහාමුදුරුවෝ සත්‍ය අවබෝධ කරයි කියලා 35 වයස හිටපු නිසා බොහෝ අය පිළිගත්තේ නැහැ. ඉතින් ඒ නිසා එයාටත් හිතුණා මේ මටත් වඩා තරුණයි. එයා සත්‍ය අවබෝධ කරලා නොතිබෙන්නත් පුළුවන්. කමක් නැහැ. මම ආපු මේ ප්‍රශ්න ටිකට උත්තර හොයාගන්න. කමන්නේ මම ගිහින් ඉවර වෙලා මම අහනවා. මට උත්තර දෙයිද කියලා බලන්න. ඉතින් බොහොම දුර බැහැර ගෙවාගෙන ආපු ගමන්ම සාමාන්‍ය සම්මා සම්බුදුවරේට කෙනෙක් දැකපු සැනින්ම එයාට කතා කරන්න ඕන විදිහ, එයා හිතන පතන විදිහ, එයාගේ ශක්තිය සැඟවිච්ච විදිහ සියල්ල උන්වහන්සේට පේනවා. අන්න ඒකයි මිනිසුන්ට සපෝත් උදා වෙන්නේ. අර වෙනත් අවබෝධය ලැබපු අය පහළ වුණාට ඒගොල්ලෝට එකෙල්ලේම තා මිනිස්සෙක් ශක්තිය හඳුනා ගන්න පුළුවන් කමක් නැහැ. නිසා ආපු ගමක් වෙච්චරයි. ඔබ ගෙනාවු ප්‍රශ්න ඔක්කොම මගෙන් අහන්න. ඔබ ප්‍රශ්න අහලා ඉවර වෙනකම් මම උත්තර දෙනවා. ඔබ හෙට එළි වෙනකම් ප්‍රශ්න අහුවොත් මම හෙට එළි වෙනකම් උත්තර දෙනවා. මොකද ඔබ කියලා හතම්ම 700ක් දුර ඉඳලා ආවේ මාව හොයාගෙන. ඒ නිසා ඔබ එච්චර දුර ඉඳලා ප්‍රශ්න ටික අරන් ආවිල ඔබ මට යවන්න විදියක් නැහැ. ඔබ හෙට එළි වෙනකම් ප්‍රශ්න තියෙනවා අහන්න. මම හෙට එළි වෙනකම් උත්තර දෙනවා උදක කිව්වා. එච්චරයි. ඉතින් ඒක අහපු ගමන්ම අර මහලු අවුරුදු 20ක් තිස්සේ එක තැන් වල ප්‍රශ්න අරගෙන ගියේ ඒ තාපසයට ලොකු සතුටක් ඇති වුණා කියන්නේ. ඊට පස්සේ ඔව්වාන සෑම ප්‍රශ්නයකට බොහොම කරුණාවෙන් උත්තර දෙනවා. දැන් අපි දන්නවා දැන් ලංකාවේ සම්ප්‍රදාය නැවත බුදුන් වහන්සේ පහළ වෙන්න පෙර සම්ප්‍රදාය වගේ හැදලා තියෙන්නේ. ඒ කියන්නේ මොනවා හරි කියනවා නම් යනවා එච්චරයි. පෙරලා ප්‍රශ්නයක් අහන්න බෑ. ඉතින් අහන්නේ නැහැ. ඉතින් අපෙන් දැන් සාමාන්‍ය මිනිස්සුන් සාමාන්‍ය විදිහට අහන්න පටන් ගන්න තියෙනවා. නමුත් දැන් ඔයගොල්ලන්ගේ කවුරු හරි බණක් කියනවා සාදු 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 එච්චරයි. බුදුහාමුදුරනේ කකුලේ ගලක් ඇදුවා සාදු සාදු සාදු. ඒක තමයි සම්ප්‍රදාය. ඔය පෙරලා මොකක් හරි ප්‍රශ්නයක් අහුවොත් ඒ උත්තර දෙන්න තරම් සාඥානයක් නැති වෙන්නත් පුළුවන්, අවබෝධයක් නැති වෙන්න පුළුවන්, සුතයක් නැති වෙන්නත් පුළුවන්. නමුත් සම්මා සම්බුදුරේ ගත්තම ඒ සුතමේ ඥානෙ, චින්තාමේ ඥානෙ, අවබෝධමේ ඥානෙ, ඊළඟට ගියාම අනිත් කෙනෙකුගේ හිත කියවීමේ ඥානෙ, අනිත් කෙනෙකුගේ කුසල ශක්තිය කියවීම එනන්ත ප්‍රමාණ තියෙනවා. ඒ නිසා ඔහුගේ කෙල්ලේම මේ ජීවිතේ විතරක් නෙවෙයි ප්‍රශ්නේ පේන්නේ, ගැටලුව ගැටගැච්ච සංසාරික ජීවිතේම උන්වහන්සේට පේනවා. ඒ නිසා උන්වහන්සේගේ පිළිතුරත් එක්ක ඔහුට මහා සැපයක් උදා වෙනවා. දැන් අපි ගත්තොත් බුදුන් වහන්සේගේ දේශනා සම්මා සම්බුදු කෙනෙක්ගේ දේශනා විලාසය උන්වහන්සේ සමහර ප්‍රශ්න විසඳන්නේ සංසාරයේ කල්ප ගානකට කලින් කතාව අරගෙන. ඒ කතාව අවසානයේ ප්‍රශ්නේ සමතේකටපත් වෙනවා. උන්වහන්සේ සමහර දේශනා විසඳන්නේ සමහර සත්තු උපමා කරලා. බල්ලෙක් උපමා කරලා කියන බල්ලටත් මේ ගුණේ තියෙන උඹලාට මේ ගුණේ නැහැ. සමහර උපමාවකට උන්වහන්සේ ගනි ඉබ්බෙක්. ඉතින් ඒ ඉබ්බෙක්ගේ චර්යා රටාව ස්වභාව ධර්මත් එක්ක ඉන්නපු මිනිසුන්ට තේරෙනවා. ඒ කාලේ මිනිස්සු මීට වඩා වනාන්තරගතව සත්තුත් එක්ක සමීපේ ඇති වෙන ඒ සියලු හුරු භාෂා රටාවක් උන්වහන්සේ භාවිතා කරා මිනිස්සු සපවත් කිරීම සඳහා. ඒ වගේම විශේෂයෙන් උන්වහන්සේ අසුරු කරන ලැබෙන කිසිම කෙනෙක්ට උන්වහන්සේ තුල රාග දේශ මොහ ඒවයි විසිරිච්ච කිසිම ස්වභාවයක් දකින්න ලැබුණේ නැහැ මේක. ඕනම ගුරුවරයෙක් ගාවට ලං වුණා මේ ගෝලයෝ දන්නව ගුරුවරයාගේ අඩුපාඩු. නමුත් අවුරුදු 45ක් තිස්සේ කිසිම ගෝලයකට මේන් කියලා එක වරදක් පෙන්වන්න බැරි වුණා. ඒ නිසා ඔහුට කෙල්ලේ කිසිම ප්‍රශ්නයක් නගා ගැනීමේ හැකියාව, වරදක් පෙන්වීමේ හැකියාව උන්වහන්සේ තුළ ඉස්මතු වුණා කියලා 45ක් ලිඛිත ඉතිහාසයේ හේතු සහිතව සඳහන් කළනේ. අන්න ඒ වගේ කෙනෙක්ගේ පහළ වෙන විශාල සැපයක්. එක වෙලාවක සක්‍රදේවයන් ඇවිල්ලා කියනවා මෙහෙම කතාවක්. ඔබ වහන්සේ මේ ලෝකේ පහළ වුණා විතරයි දිව්‍ය පිරිස එන්න වැඩි වෙනවා.
මොකද මනස අපායක් කරගත්ත මිනිසුන්ට බුදුන් වහන්සේ මනස දෙව්ලොවක් කරගන්නා විදිය කියනවා. තවත් කෙනෙක් බුදුන් වහන්සේ විශේෂයෙන්ම කිව්වේ එක එක දේවල් එක එක පස්සේ යන්න එපා. ඔබ තුළ ඔබේ ශක්තියක් තියෙනවා. ඒ ශක්තිය අවදි කරන්න මම ඔබට උදව් කරනවා. ඒ අවදි කරාම ඔබ අපිට තවත් කාමයක් දෙවියන්ගේ උදව්වක් අවශ්‍ය නැහැ. ඔබට ඕනම් දෙව්ලොවට යා හැකියි. ඒ කාගවත් පිටින් නෙවෙයි ඔබේ හිත පිරිසුදු කරගැනීමේ පිටින්. ඔබට ඕනම් බබලවට යා හැකියි. ඒ කාගවත් පිටින් නෙවෙයි මොකද්ද? ඒ ඔබේ හිත පාරිශුද්ධයටපත් කරගැනීමේ පිටින්. ඔබට මම ලබාගත් අවබෝධයම ඔබට ලබා ගන්න හැකියි. මම ලබාගත් අවබෝධයම ඔබට ලබා ගන්න පුළුවන්. මම බුදු වුණා ඔබටත් බුදු වෙන්න පුළුවන්. එහෙම කිව්වේ එකම කෙනා තමයි කවුද? සම්මා සම්බුදු කෙනෙක්. අනිත් හැම කෙනෙක්ට තමන්ගේ ඥාන පරාසය පළලනකොට උඩ ඉතන දෙයක් තමයි මේ මං ඉන්න තැනට කාටවත් එන්න බැරි වෙයි කියන අදහස. නමුත් උන්වහන්සේ තුළ තිබුණේ හැමතිස්සෙම දන්න කියන තේරෙන උපමාවක් කළා. ඒ අවබෝධයටපත් කළේ පරම විමුක්තිය ලබා දෙන්න. ඒ නිසා රජවරු රාජ්‍ය සම්පත් නැහැ. මේ ලෝකෙම කොච්චර කට්ටිය මහන්සි වෙනවද අධිපතිකම ලබා ගන්න. ඉතින් මිනිස්සෙට මේ පෘථිවි තලයේ මත අධිපති වෙන්න පුළුවන් සාමාන්‍යද රජ කෙනෙක් වීම තමයි. ඊට හදයක් නැහැ. ඒ රාජ්‍ය සම්පත් වලට ආසා කරපු ඒවයි සැපයක් තියේ කියපු මිනිස්සු සිද්ධාර්ථ ගෞතම බුදුන් වහන්සේ මුණ ගැහිලේ රාජ්‍ය සම්පත් අත්හැරියා. සිටුවරු සිටු සම්පත් අත්හැරියා. සාමියෝ භාර්යාවන් අත්හැරියා. භාර්යාවන් සාමියෝ අත්හැරුවා. දරුවෝ අම්මලා අත්හැරියා. අම්මලා දරුවෝ අත්හැරියා. ඇයි ඒ? උන්වහන්සේ පෙන්වන සැපේ තරම් සැපයක් කොට කවදාවත් නොලබිච්ච නිසා. ඒ සැපේ නිසා තමයි මත්තරින්න පුළුවන් කමල් ලැබුණේ. ඒ සම්මා සම්බුදු කෙනෙක්ගේ පහළ වීමත් එක්ක තමයි ආශ්චර්ය දකින්න ලැබුණේ. අම්මල දරුවෝ කිව්වා මහා විශාල බැඳීමක් මහා විශාල සෙනෙහසක්. නමුත් දරුවෝ එකෙල්ලේ අම්මලා අතහරිනවා. මේ කසාද බඳන තවත් කෙනෙක් ගාවට යන්නේ නෙවෙයි මොකද්ද? උන්වහන්සේගේ වචන හදවත විවිධ ලියපු නිසා. ඒ තුල සැපේ උන්ට පෙනිච්ච නිසා. ඒ කාලේ ප්‍රඥාවන්ත සෑම මිනිස්සෙම ගෞතම බුදුන් වහන්සේට චෝදනා කළා. මොකද්ද චෝදනාව? පවුල් විනාශ කරනවා. ඒ යහති ඒ දහම කඩන ප්‍රඥාවන්ත මිනිස්සු මොකද කරේ? එහිම සැපයක් දැක්කා. එහිම වුණ හොයන දේ දැක්කා. එහිම සදාකාලික විමුක්තිය දැක්කා. ඒ නිසා බුදු කෙනෙක්ගේ පහළ වීමත් එක්ක ප්‍රකාශ කරන වචනත් එක්ක මිනිසුන්ගේ ප්‍රඥාව අවදි වීමත් එක්ක උන් සැප විඳින එක කාටවත් නතර කරන්න බෑ. දැන් අපි සාපේක්ෂව සැපයයි සම්පත කරගෙන සිටින දේවල් ගත්තම අපි හිතුව ගයක් හදාගන්න එක සැපයි කියලා. අපිට ගේ හදාගෙන ටික කාලයක් යනකොට තේරෙන එක නඩත්තු කර ගැනීමේදී ලයිට් බිල් ගෙවනකොට ඒක රිපෙයාර් කරනකොට ඒකම කොච්චර කරදරයක් වෙනවද කියලා. අපි හිතාගෙන හිටමු දරුවෙක් හම්බ වෙන එක සැපයි කියලා. දරුවෙක් හම්බ වෙලා ටික කාලයක් යනකොට අපිට තේරෙනවා මේ වගකීම් ගොඩක් එක්ක මොකක්ද වෙන්නේ? කොච්චර අපහසුතාවයකටපත් වෙනවද කියන්නේ. ඊළඟට දුවරු හම්බුනාම සැපයක් කියලා හිතාගෙන ඊට දුවෙක් හම්බුනාම මේ වගකීම් මේ ආරක්ෂාව ලබා දෙන්න යනකොට ඒ සැපයයි කියලා හිතාගත්ත මනුස්සයාට ඒ තුල ඇතිවන අනන්ත අප්‍රමාණ කම්කටොළු. නමුත් උන්වහන්සේගේ පහළ වීමත් එක්ක ප්‍රකාශ කරන වචන වලින් මිනිස්සේ කිසිම කෙනෙක්ට ලැබෙන සැපය කවදාවත් අඩු වෙන එකක් නෙවෙයි. ඒක එන්න වැඩි අවබෝධය ප්‍රඥාව පුළුල් වෙන උන්වහන්සේ ප්‍රඥාවට කතා කරනවා. නොදන්න භාෂාවකින් නෙවෙයි තේරෙන භාෂාවකින්. ඒත් එක්කම වුණ අධික සැපයකටපත් වෙනවා. ඒ උන්වහන්සේ කියපු මාර්ගය අවසන් කරපු කිසිම කෙනෙක් නැවත අයි ඒ රාජ්‍ය සම්පත් ලබන්න ගිහිල්ලා නැහැ. සිටු සම්පත් ලබන්න ගිහිල්ලා නැහැ. ඇයි ඒ තුල කවදාවත් උන්ට තේරෙනවා ඒ වගේ සැපයක් නැවත කිසිම දෙයකින් ලබා ගන්න පුළුවන් කම. මොකද හදවතේ ඇතුළේ මේ නිරාමිෂ සැපය අනන්තයි අප්‍රමාණ. එහෙම සැපයක් මිනිසුන්ට විඳින්න වෙන්නේ නැහැ. මොකද්ද? බුදු කෙනෙක් පහළ වුණායි නැත්තම්. ඒක නිසා තමයි කියන්නේ සුඛෝ බුද්ධානං උප්පාදෝ. බුදුරුන්ගේ පහළ වීමම සැපයක්. ඊළඟ උන්වහන්සේ කාරුණික වෙනවා. උන්වහන්සේගේ පහළ වීමත් එක්ක මොකද වෙන්නේ? උන්වහන්සේ කාලයක් අධික විශ්වයේ සමාන මිනිසුන්ට උන්වහන්සේගේ වචන හදවතට වැදුණත් උන්වහන්සේව අනුගමනය කරන්න හිතුණත් ඒ විමුක්තියටපත් වෙන්න හිතුණත් ඒ තරම් ආත්මහයියක් නැහැ. උන්වහන්සේ අනුකම්පාවට කියනවා හරි ඔබ මොනර ගමනක් යන්නේ? මා ගේලේ අනුගමනය කරන හංස ගමනක් යන්නේ. උන්වහන්සේ සූදානම් නැහැ. ඕන් තවත් දුකින් දුකටපත් කරන්න. උන්වහන්සේ තව සූදානම් වෙනවා. ඕනුත් ඒ සැපේට తాවකාලික හරි ටික හරි ඒ තුලට අරගෙන යන්න. ඒ වගේ කෙනෙක් ලෝකයේ පහළ වෙන්නේ කලාතුරකින්. තමන් එකෙල්ලේ අදහසක් ඉදිරිපත් කරාට පස්සේ ඒක පිළිගන්න පිරිසත් එක්ක බොහෝ අය ගමනක් යනවා. ඒක නොපිළිගන්න පිරිස එතනින් අත්හැරෙනවා. එච්චරයි. නේ? දැන් අපි ගත්තොත් ගුරුවරු අපිට උගන්වන්නේ අපි විභාගේ පාස් වුණොත් එතනින් පස්සේ ඕන්න අපිට උගන්වනවා. පේලෙන් අය කොහෙ ගියාද කියලා ගුරුවරු දන්නේ. ඔව් බුදු කෙනෙක් එහෙම නෙවෙයි ලෝකයේ දිහා බලන්නේ.
උන්වහන්සේ බලනවා මම මේ කියන කාරණා වලින් සැප විඳින මිනිසුන් ඉන්නවා. තාම මේකට ඒ ගන්න කරු ආත්මහයියක් නැති මිනිස්සු ඉන්නවා. උන්වහන්සේ උන්ට තවත් සම්සුගම භාෂාවක් භාවිතා කරනවා. උන්වහන්සේ ධර්ම දේශනා කරන්නේ මේ වගේ ශාලා භාවිතා කරන්නේ නැහැ. උන්වහන්සේ සමහර වෙලාවට උන්වහන්සේගේ ධර්ම දේශනා කරන තැන පිටෙන්න. උන්වහන්සේ ධර්ම දේශනා කරන තැන සතෙක්ට දඬු මුගුර වලින් පහර දෙන තැන. උන්වහන්සේ ධර්ම දේශනා කරන තැන ලස්සන කාන්තාවක් නියදිච්චම අමුසෝන. උන්වහන්සේ ධර්මයේ දේශනා කරන තැන විටක ගහයට, විටක රජමැදුරා, විටක සෙල්ලම් පිටේනිය. උන්වහන්සේගේ ජීවිතය අධ්‍යයනය කරලා බැලුවම සම්මා සම්බුදුවරයෙක්ගේ ඒක එක තැනකට සීමා වෙලා නැහැ. එක වෙලාවකට කුඹුරක්, එක වෙලාවකට ඒක කමතක්, එක වෙලාවකට ඒක මේ දන් දෙන දානශාලාවක්, එක වෙලාවකට අම්බලම, එක වෙලාවකට උන්වහන්සේගේ දෙව්ලොව, එක වෙලාවකට වැවක් අතර, එක වෙලාවකට ගලක් අතර. එහෙම කෙනෙක් අපිට හමු වෙන්නේ නැහැ. එහෙම කෙනෙක් ලිඛිත ඉතිහාසෙදී එහෙම කෙනෙක් හමු උන්වහන්සේට කොතනද කැමැති ශ්‍රාවකයා ශ්‍රවණය කරන්න, කොතනද කැමැති තමන්ගේ සැපේ උරගා බලන්න. උන්වහන්සේ ඒක ඕන තරමදී උන්වහන්සේ සූදානම්. උන්වහන්සේ ඉදිරියට මහා මමත්වයේ තියෙන මිනිසුන් පැමිණෙනවා. නමුත් මේ මිනිසුන් ඇවිල්ලා මහා දහසක් තර ගැහුවත් උන්වහන්සේවට පිළිතුරු නොදී සිටින්නේ නැහැ. පිළිතුරක් නොදුන්නොත් නොදෙන්නේ ඒත් ඔහුගේ යහපත සඳහාම විතරයි. මොකද ඒකට පිළිතුරු දුන්නට වටහා ගැනීමේ හැකියාවක් හෝ ඒ තුළ ලැබෙන සැපයක් නැති වුණාම බුදුවරු පිළිතුරු දීම නතර කරනවා. උන්වහන්සේලාගේ පිළිතුරු නොදීමවත් සැපයක්. උන්වහන්සේලා යමකට පිළිතුරක් දුන්නොත් සමහර වෙලාවට ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. උන්වහන්සේ යමක් පිළිතුරු දෙනවා නම් පිළිතුරු නොදී ඉන්නේ ඒ මනුස්සයාගේ සැපයක් සඳහා. ලෝකේ කවදාවත් භාෂාවක් හසුරවන්නේ අන් අයගේ සැප සඳහා. නමුත් සම්මා සම්බුදුවරේ භාෂාවක් හසුරවන්නේ කවුද? දෙව් මිනිස් දෙගතියේම සැපයක් සඳහා. එහෙම කෙනෙක් අපිට ලිඛිත ඉතිහාසෙත් මුණ ගැහෙන්නේ නැහැ. ඒක නිසා තමයි සුභ බුද්ධාන උත්පාදෝ කියන්නේ බුදුරුන්ගේ පාළවීම සැපයක් කියලා කියන්නේ. අවුරුදු 45ක් මුළුල්ලේ කියපු එක වචනයක් හේතු සහිතව කිසිම කෙනෙක්ට අද දක්වා ඛණ්ඩනය කරන්න බෑ. දැන් ලෝකයේ විවිධ ආගම් තියෙනවා, ලෝකයේ විවිධ දර්ශන තියෙනවා, ලෝකයේ විවිධ මතවාද තියෙනවා. එක එකයි ඉදිරිපත් කරේ. ඒවා නූතන විද්‍යාවේ දියුණුවත් සමගම තව තවත් ඊට වඩා බුද්ධිමතයෙක්ගේ පහළ වීමත් සමග ඒවා ඛණ්ඩනය වෙනවා. ඒ ඛණ්ඩනය වීම හැමෝටම බාර ගන්න වෙනවා. ඒවට ඕන තරම් උදාහරණ දෙන්න පුළුවන් මේ ඉතිහාසය. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුකට හේතුව තණ්හාවමයි. තණ්හාව අඩුවීමම දුකේ අඩුවීමයි. ඒක ඛණ්ඩනය කරපු කෙනෙක් තාම මේ ලෝකේ නැහැ. ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකක්මයි. අප්‍රියයන්ා එකතු සමග එකතු වීම ඒ වචනේ ඛණ්ඩනය කරපු කෙනෙක් මේ ලෝකේ නැහැ. ඒ වගේම උන්වහන්සේ කියනවා අත්හැරීම තුලයි සබ ලැබෙන්නේ. අල්ලා ගැනීම තුල අනන්ත අප්‍රමාණ මානසික පීඩන වලට ඔබ ලක් වෙනවා. දැන් නැතුණත් පසුවයි. ඒක ඛණ්ඩනය කරපු කෙනෙක් මේ ලෝකේ තාම නැහැ. ඒ නිසා ලෝකයේ ශ්‍රේෂ්ඨ අත්වයටපත් වෙච්ච මහා බුද්ධිමතුන්ට බව අවසානයේ කියා දෙන්න වෙන්නේ එකම දෙයයි. මොකද්ද? මේ විශ්වය පවතින කවුනාසගේ වචන හේතු සහිතව කාටවත් ඛණ්ඩනය කරන්න බෑ. එහෙම වචන කතා කරපු කෙනෙක් ලිඛිත ඉතිහාසෙ නැහැ. අනිත් ඒ වචන සමාජයේ එක කණ්ඩායමකට ගෝචර වෙන්නේ නැහැ. ධනපති පලන්තිය වෙන්න පුළුවන්, දුප්පත් පලන්තිය වෙන්න පුළුවන්. ඒ වගේ මේ සමාජයේ විප්ලව කරපු මිනිස්සු ගත්තම එක්කෝ ධනපති පන්තිය විප්ලවය. ඒක ධනේශ්වරවාදී. එක දුප්පත් පලන්තිය විප්ලවය. ඊට පස්සේ ඔය ලෙනින් වගේ ලොකු විප්ලවයක් කරා. ඒක දැන් මුළු ලෝකෙම වෙලාගෙන තියෙනවා. නමුත් ලෙනින්ගේ ජීවිතය ගත්තොත් ඔහුට උදව් කරලා තියෙන්නේ ධනපති මිනිස්සෙක්. ඔහු වැඩි තුන් බොන්න හැමතිස්සෙම උඩ තුන් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඒ සඳහා සම්පූර්ණ ගාස්තු වල තියෙන ධනපති මිනිස්සෙක්. ඒ වගේ. අද JVP එක තියෙනවා. ඒගොල්ලෝ වැඩි හම්බ කරන්නේ නමුත් උදව් කරන්න ඕන හම්බ කරන එක. නමුත් උන්වහන්සේගේ ජීවිතේම අවියා මේක එකේලේ ඍජු එකේලේ තලකට සීමා වෙච්ච නැති මහා විකාශිත ජීවිතයක්. විතර දුප්පතුන්ට කතා කරනවා. විතර පොහොසතුන්ට කතා කරනවා. විතර රජවරුන්ට කතා කරනවා. විතර සිටුවරුන්ට කතා කරනවා. විතර දාසියට කතා කරනවා. විතර සිටු කුමාරයට කතා කරනවා. එහෙම උන්වහන්සේ තුළ ලිඛිත ඉතිහාසයේම අවස්ථාවක් නේ. උන්වහන්සේ කතා නොකරින් උන්වහන්සේ කතාවේ කාට හරි අයහපතක් සිද්ධ වෙනවනම් උන්වහන්සේ කතා කරන්නේ. උන්වහන්සේ නිහඬ වෙන්නේ. උන්වහන්සේ ගමන යන්නේ නැහැ. ඒක තමයි උන්වහන්සේගේ චර්යා රටාව. අපිට ඒක විස්තර කරොත් ඒක නෑ එළි වෙල කවුනාසේ ගත ජීවිතේ ගත කරපු හැටි, වචන කතා කරපු හැටි, කෙනෙක්ට මුහුණ දීපු හැටි, කවදාවත් ප්‍රශ්නයක් අහන්න අරගෙන ඇවිල්ලා ඒක අවංකව ප්‍රශ්නයක් නෑ. ඒ ප්‍රශ්නෙට පිළිතුරු ලැබීමත් එක්ක ਉਹ සැපයටපත් වෙනවා. කිසි දිනක උන්වහන්සේ ඒකට පිළිතුරු නොදී සිටින්නේ නෑ. උන්වහන්සේ රෑ 10ට ආවත්, රෑ 12ට ආවත්, රෑ 1ට ආවත් උන්වහන්සේ උත්තර දෙනවා. ඒ තමයි බුද්ධ චරිතය.
එහෙම කෙනෙක් පහළ වෙන එකක් නැහැ. ඒකයි කියන්නේ සුඛෝ බුද්ධානම් උප්පා. එහෙම කෙනෙක් පහළ වුණ තවත් සම්මා සම්බුදුවරයෙක් විතරයි. එතනින් එහාට ගියාට පස්සේ එක අවස්ථාවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ජේතවනාරාම ඉඳලා වෙනත් ප්‍රදේශයකට වඩින්න තීරණය කරනවා. අනාථ පිණ්ඩික සිටුතුමා ඇවිල්ලා කියන ඔබ වහන්සේ තව මාසයක් ඉඳලා යන්න. බුදුන් වහන්සේ පිළිගන්නේ නැහැ. විශාකාව ඇවිල්ලා කියන තව මාසයක් ඉඳලා යන්න. බුදුන් වහන්සේ ප්‍රතික්ෂේප කරනවා. මම මේ ගමන වඩින්න ඕන. කොසල් රජතුමා ඇවිල්ලා කියන තව මාසයක් ඉඳලා යන්න. භාග්‍යවතුන් වහන්සේ ඒක උන්වහන්සේ පිළිගන්නේ නැහැ. එක වෙලාවක 16ක් ඇවිල්ලා බුදුහාමුදුරන්ට කියන පුණ්ණා කියලා. ඔබ වහන්සේ තා මාස 3ක් මෙහෙ ඉඳලා යන්න. ඔබ වහන්සේ මෙහෙ හිටියොත් මම වැඩකාරකමින් නිදහස් වෙනවා. එතකොට පුළුවන් මට මේ ධම්ම මාර්ගය අනුගමනය කරගන්න කාලය හම්බ වෙනවා. ඔබ වහන්සේ මාවෙට 3 මාසයක් මේ ජේතවනාරාමයේ සිටලා යන්න. උන්වහන්සේ කියනවා ඔබට දාසි භාවයෙන් මිදෙනවා නම් ඔබ මේ ධම්ම අනුගමනය කරගන්නවා නම් මම 3 මාසයක් ජේතවනාරාමයේ ඉන්නවා. රජවරුන්ට සිටවරුන්ට නතර කරන්න බැරි දෙයක් ධර්ම අවබෝධ කරගන්න කැමතියි කියලා ප්‍රකාශ කරාට පස්සේ 16ක් වෙනුවෙන් එක මාසෙක 3 මාසයක් දක්වා සම්මා සම්බුදුවරයෙක් වැඩ ඉන්නවා. එහෙමද? දැන් අපිට එහෙම ජීවිතයක් අපි ආයත ගත කරන්න බෑ. ඒක බුදුවරුන්ගේ තියෙන ආශ්චර්යය. ඒකයි උන්වහන්සේලා මේ ලෝකයේ පහළ වීම ශ්‍රේෂ්ඨ වෙන්නේ. උන්වහන්සේලාගේ සරල සුගම භාෂා විලාසය කයකට නිසි වෙලාවට කතා දැන් බුදුන් වහන්සේ සමහර අය দমনය කරන්න කොච්චර වැරදි කරත් මුකුත් කියන්නේ නැහැ. උන්වහන්සේ වෙලාව එනකන් සිටිනවා. වෙලාවට එනතුරුම උන්වහන්සේ ඒ වෙනුවෙන් කතා කරන්නේ දැක්ක නොදැක්ක වගේ සිටිනවා. දැන් කෝසම්බිය දේශනාව උන්වහන්සේ වැඩේ ඉන්නවා. මාස කීපයක් තිස්සේම ලොකු තරගලයක් විසුණු වහන්සේලා සඳහා ඇතිනම් බුදුන් වහන්සේ නෙවෙයි අහන්නේ. මොකද වෙලාව එනතුරු උන්වහන්සේ පිළිතුරු දෙන්නේ නැහැ. ඒකත් උන්වහන්සේලාගේ හැකියාව. මොකද ඒකට කලින් ඒකට පිළිතුරක් දුන්නොත් ඒකට වඩා ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මොකද වෙන්නේ? ඒක සමතේකටපත් වෙනවා සමනේන වෙලා උන්වහන්සේ දන්නවා. උන්වහන්සේ මනෝවිද්‍යාත්මකයි. උන්වහන්සේගේ පිළිතුරු සැපීම ආනන්දනීයයි. ඒ ශ්‍රවණය කරන බොහෝ අයට මහ විශාල සැනසීමක් ලබා දෙනවා. උන්වහන්සේලාට පිස්සියක් ආවොත් උන්වහන්සේ කැමති ඒ පිස්සිය සමග කතා කරන්න. කවුද? මොන ශාස්ත්‍රීය කෙනෙක්ද කැමති පිස්සියක් සමග කතා කරන්න? මොන ශාස්ත්‍රීය කෙනෙක්ද කැමති තමන්ගේ ගෝලයෝ ගාවදී තමන්ට ලාභ සත්කාර ලබා දෙන කෙනා ගාවදී නිර්වස්ත්‍ර ගැහණියක් සමග කතා කරන්න. නමුත් උන්වහන්සේ ඒ සියලු දේවල් වලට එහෙම සිද්ධවට අපි දන්නවා පටාචාරා උන්වහන්සේ ගාවට එන්නේ වස්ත්‍ර නැතුව නෙවෙයි. උන්වහන්සේ සරල සුගම භාෂා විලාසයෙන් පෙන්නලා නැගෙනියනේ. ඊටමත් ලෙන්ගතු බව. ඉතින් ඇඳුමක් ඇඟේ කෙනෙක්ට බුදුන් වහන්සේ නැගෙනියනේ ආමන්ත්‍රණය කරනවා. ඉතින් මේ ලෝකේ කවුද තමන් ඉහළට ගියාම මෙලෝ දෙයක් නැති, මෙලෝ හතරක් නැති කෙනෙක්ට නැගෙනියයි කියන්න කැමති. හැමෝම කැමති අක්කේ අයියේ සහෝදරය කරගන්න තමන්ට වඩා බලවන්ත, තමන්ට වඩා තේජසක් තියෙන, තමන්ට ගනුදුනම උපකාරයක් කරන්න පුළුවන් කියලා. නමුත් සම්මා සම්බුදුවරයෙක්ට පුළුවන් ලෝකේ අන්ත අසරණ වෙච්ච කෙනෙක්ට නැගෙනියයි ආමන්ත්‍රණය කරන්න. ඒක ඒ උන්වහන්සේලාගේ ආශ්චර්යය. මොකද උන්වහන්සේලා මේ ලෝකයට උපකාර කරන්න කිසිම බලාපොරොත්තුවක් නැතුව. මේ ලෝකේ යමෙක් බොහෝ මිනිස්සු උපකාර කරන්නේ තමන්ගේ හිතේ බලාපොරොත්තුවක් ඇතුව. ඒක ආමුදුරෝ කෙනෙක් වෙන්න පුළුවන්. ඒක කිහි කෙනෙක් වෙන්න පුළුවන්. ඒක තමයි තණ්හාවේ ස්වභාවය. උදව්වක් වෙනකොට යා බලාපොරොත්තුවක් හිත ඇතුලේ සකස් වෙනවා. නමුත් සම්මා සම්බුදුරු මේ ලෝකයට උපකාර කරන්නේ කිසිම බලාපොරොත්තුවක් නැතුව. උන්වහන්සේට රකින්න කියලා ආත්ම ගරුත්වයක් නැහැ. උන්වහන්සේට රකින්න එහෙම දෙයක් නැහැ. අම්බපාලි වගේ කෙනෙක් දාණය බාරගන්නේ රකින්න ආත්ම ගරුත්වයක් නැති නිසා. මොන කෙනාද කැමති ඒ නගරේ ඉන්න ගණිකාවගේ දාණය බාර ගන්න තමන්ට උපකාර කරන කුල පුත්‍රයන්ගේ දාණය අතහැර. එනං ඒ සම්මා සම්බුදු කෙනෙක් තමයි. වෙන කෙනෙක්ට ඒක කරන එක ලේසි දෙයක් නෙවෙයි. මොකද ඔහුට ඊට පස්සේ ඒ නගරේ සිටීම ලේසි වෙන්නේ නැති නිසා. නමුත් අපි දන්නවා මේ ලිඛිත ඉතිහාසයේ සම්මා සම්බුදුවරගේ කාලේ අපිට අහන්න ලැබෙනවා මුළු නගරයටම මුදලට කාමසේවනය ලබා දෙන ඒ තැනැත්තිගේ දාණය බුදුන් වහන්සේ බාර ගන්නවා. ඒ බාර ගැනීම ඇයගේ ජීවිතයේ සපවත් වීම. ඇය ගමන අවසන් කරන්නේ අරහත් වේ. යමෙක් අරහත්ත්වයට සම්පත්පත් වෙන, යමෙක් තමන්ගේ නිදහසේ පළමු පියවරට එන්න කවුද? ඒ බුදුන් වහන්සේ කවුද ඒ වැදගත් නැහැ. කවුද පියාමරපු කෙනෙක් නැවත සාකච්ඡාවට ලබා ගන්නේ? අජාසත් පියාමරලත් බුදුන් වහන්සේ කැමති වුණෝ කීප විටක් ඔහුගේ හිතේ දුක නිවා ගන්න සාකච්ඡා කරා. දැන් අපි අමවම පියාමරුවොත් අපි කොහොමවත් ඔහුත් එක්ක අසුරක් පවත්වන්නේ නැහැ. නමුත් මව පියා මරපු කෙනෙක් එක්ක අසුරව පවත්වන්න කැමති වෙනවා. පියා මරුවොත් ඒ අසුර පවත්වන කෙනාට බොහෝ සමාජයේ අකටයුතුකම් සිද්ධ වෙනවා.
සමාජයේ අවලාද ඒ සියලුම අවලාද ගෞතම බුදුන් වහන්සේට ලැබුණා. නමුත් උන්වහන්සේ මේක දානකටවත් ගත්තේ. මිනිස්සෙට සම පිණිස යමක් උන්වහන්සේගෙන් සිදු යුත්තේ ඒ නොපිරියලා මිටු කර කෙනෙකු ලෝක ඉතිහාසයේ තවත් මොන නොගසෙන්නේ. දැන් අපිට මේවා අහන්න ලැබීම වාසනාව. සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ගැන අහන්න ලැබෙන්නේ නැහැ හැම කාලෙම. මේ ලිඛිත ඉතිහාසයේ තොරතුරු අතුරුදහන් වී ගිය කාලයකට සම්මා සම්බුදු කෙනෙකුගේ ජීවන චරිතය නැවත සිහිනයකින්වත් හිතා ගන්න මිනිස්සෙට පුළුවන් කමක් නැහැ. එහෙම කෙනෙක් හිටියද කියලා. ඒ වගේම අනිත් අයගේ ආත්ම සුඛය වෙනුවෙන් ලෝකේ විශාල මත්තරීම සිද්ධ කරපු පුද්ගලයා තමයි. කවුද? බුදුරජාණන් වහන්සේ. සාරා මීට කලින් 28 සාරා සංකේ කල්පලක්ෂයකට කලින් දීපාංකර පාදමූලයේදී මේ සත්‍ය අවබෝධ කරලා මේ නිදහස බුද්ධ විඳලා මරණය ජය ගන්න අමරණීය වීමේ හැකියාව උන්වහන්සේ සතුව තිබුණා. නමුත් උන්වහන්සේ ඒ තමන් තුළ තියෙන හැකියාව සාරා අසංකේ කල්පලක්ෂයකට කල් දාගත්තා. මොකද බොහෝ මිනිසුන් වෙනුවෙන්. ඒන ගමනේදී අත්හැරීම් ගත්තොත් ඒක මිනිස්සෙට කරන්න බෑ. තමන් හදාගත්ත දරුවා තමන් රැකබලාගත්ත දරුවා තමන් පෝෂණය කර දරුවා මොකද බොහෝ මිනිසුන්ගේ සැපය වෙනුවෙන් අතහරිනවා. තමන් ආදරය කරපු බිරිඳ තමන්ට කන්න බොන්න දීපු බිරිඳ තමන් රැකබලාගත්ත බිරිඳ බොහෝ මිනිසුන්ගේ සැපය වෙනුවෙන් අතහරිනවා. තමන්ගේ දක්ෂතාවයේ තමන්ගේ පුණ්‍ය විපාකේ ලබාගත් රාජ සම්පත බොහෝ මිනිස්සු වෙනුවෙන් අතහරිනවා. තමන්ට ලැබෙන නින්දාව බොහෝ මිනිස්සු වෙනුවෙන් ඉවසා ගන්නවා. එහෙම ඓතිහාසික අත්හැරීමක් සිද්ධ කරපු මිනිස්සේ ලිඛිත ඉතිහාසය අපිට මුල ගැහෙන්නේ ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමගේ ජීවන චරිතය විතරයි. උන්වහන්සේ මෙලොව උප්පත්තිය ලැබෙනකොටම උන්වහන්සේගේ නළලේ කොටලා තිබුණ සක්විති රජ පදවිය. උන්වහන්සේ ඉපදුනේ දිලිඳු පවුලක නෙවෙයි. උන්වහන්සේ ඉපදුනේ රාජ පවුලක. නමුත් උන්වහන්සේට පුළුවන් වුණා සියලු මිනිසුන් වෙනුවෙන් සියලු දෙවියන් වෙනුවෙන් ප්‍රඥාවන්ත සියලු සත්වයන් වෙනුවෙන් මොකක් කරන්නද? ඒ සියලුම තමන්ට ලැබිච්ච ප්‍රත්‍ය අල්ලුවම හෙලපු කෙලපිඩක් වගේ අතහරින්න. එහෙම අතහැරීමක් කරපු මිනිස්සෙක් ලිඛිත ඉතිහාසයේ හම්බ වෙන්නේ නැහැ. නැවත හම්බ වෙනවා. උන්වහන්සේගේ වචනය වුණාට පස්සේ රජකම් අත්හැරපු අය. ඒ උන්වහන්සේගේ වචනවල බලය. උන්වහන්සේ වචන ප්‍රකාශ නොකළේ නම් ඕන් කිසි දිනක රාජ සිටු සම්පත් අත නොහරින්න ඉඩ තිබුණා. එනිසා එහෙම මිනිස්සෙක් ඉපදීම තුළ කියන්න තියෙන එකම දෙයයි සුඛෝ බුද්ධානම් උප්පාද. බුදුරුන්ගේ පහළ වීමම තමයි ලෝකයේ සැපේ. බුදුරජාණන් වහන්සේ කියන උන්වහන්සේ මිනිස්සු එකලා කියන මාව සරණ යන්න. සද්ධාති තථාගතස්ස බෝධි මාව අදහන්න. මාගේ අවබෝධය අදහන්න. මා කියන දේ කරන්න. ඔබට කිසිදා වැඩක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක මම පොරොන්දු වෙනවා. එක වෙලාවක උන්වහන්සේ අම්ම කෙනෙක් පුතේගෙන් ඉල්ලන කාරුණික ඉල්ලීමක් ඉල්ලනවා. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්. මොකද්ද ඒ කාරුණික ඉල්ලීම? මම කවදාවත් උඹලාට කුසලයේ වඩන්නේ කියන්නේ නැහැ. උඹලාට දුකක් පුරම හම්බ වෙනවනේ. මම උඹලාට කවදාවත් අකුසලය වඩන්න එපා කියන්නේ නැහැ. උඹලාට අකුසලයෙන් සැපයක් හම්බ වෙනවනේ. මම කුසලයේ වඩන්නේ අකුසලයේ අත්හරින්නේ කියලා කියන්නේ අකුසලයෙන් උඹලාට හැමදාම පීඩාවක් ලැබෙන නිසා. කුසලයෙන් උඹලාට හැමදාම සැනසීමක් සහනයක් ලැබෙන නිසා. එහෙම කතා කරමු කියන්නේ අපිට අහන්න තියෙන ඉතිහාසයේ දේව වාක්‍ය, දේව වරප්‍රසාද, දෙවියන්ගේ කීමට එරෙහි වුණොත් මරණය, දෙවියන්ට එකඟ වුණොත් සියලු වරප්‍රසාද. උන්වහන්සේ එහෙම කියන්නේ සාමාන්‍ය අම්ම කෙනෙක් දරුවන්ගෙන් ඉල්ලන අහිංසක ඉල්ලීම් උන්වහන්සේ සියලු මිනිස්යාගේ සැප වෙනුවෙන් ඉල්ලා සිටිනවා. ඒක කියන්නේ මෙහෙමයි. මහණෙනි උඹලාට අකුසලයේ අත්හැරීමෙන් දුකක් ලැබෙනවා නම් මම ඒක අත්හරින්න කියන්නේ නැහැ. උඹලාට කුසලයේ වැඩිවීමෙන් දුකක් පුරම වෙනවා නම් මම කුසලයේ වඩන්නේ කියන්නේ නැහැ. නමුත් මහණෙනි මගේ සර්වඥතා ඥාණයට කුසල් කළ දුක් විඳින මිනිස්සෙක් හොයාගන්න නැහැ. ලැබෙන්නේම මට අකුසල් කළ දුක් විඳින අය. ඒ නිසා මහණෙනි මා විශ්වාස කරනවා නම් අකුසලය බැරි මරගාතේ අඬා හරි අත්හැරපියා. කුසලයම දියුණු කරා. ඒ සියලු වචන මිනිසුන් වෙනුවෙන් කතා කරන්නේ සියලු දෙනාගේ සැපය සඳහා. සියලු දෙනාගේ සතුට සඳහා. ඒ වගේම උන්වහන්සේ තමන්ගේ ඥාති සංග්‍රහය කියලා දෙයක් කරන්න කියන ඒ හැමෝටම කුවෙවි තියෙන සියලු සම්පතන්පත් අත්හැරලා මේ විමුක්තිය උදා කරන්න මෙහි සැපේ තියෙනවා. ඒ වගේම ඒ උන්වහන්සේ ආදර්ශයෙන්ම දුන්න තම පවුලේ අයට ඒක හොයලා දීලා පැවිදි වෙන්න දීලා නෑදෑ මිත්‍රාට ඔබත් මේ රාජ සිටු සම්පත් අත්හැරලා දාලා මේ අනන්ත සුඛය විඳ ගන්න. මේව කරගන්න. අද දක්වා බලන්නේ මේ බුද්ධ වචනේ ආශ්චර්යය. අද දක්වාම තරුණයන් මොකද වෙන්නේ? මේ වචනේ ඇහෙනකොට මේ අත්හරින්න බෑයි කියලා මිනිස්සු එකතු කරන දේවල් අතහරින්න. දැන් මේ ගිය සතියේ තරුණ මහත්මයා කෙනෙක් රටේ ඉඳලා රැකියාවක් කරලා ලැබිලා
තුමා ඒ ඉඳලම කියලා මට පැවිදි වෙන්න ඕන. මං ගුවා වාඩ පැවිදි වෙන ආරාම තියෙන ඒවට යන්න. මගේ ගාවට එන්න අවශ්‍ය නැහැ. මොකද මම තාම උපසම්පදා වෙලා නැහැ. උපසම්පදා වෙච්ච ස්වාමීන් වහන්සේ නමක් ගාව පැවිදි වෙන්න. නමුත් ඔහුවා මම 3-4 පාරක් උඩ ගෝ වෙන ආරාමයකට යන්න. නමුත් ඔහුවා අවුරුද්දකින් හරි කමන්නේ දෙකකින් හරි කමන්නේ බොහෝසේ කැමති කෙනෙක් ගාව පැවිදි කරන්න මම මෙහෙම ඉන්නේ. එතකොට ඔහුගේ අම්මලා උඩ කෝ උඹට කවදාවත් පැවිදි වෙන්න එකක් නැහැ. ඔච්චර දේවල් කළා, ඔච්චර ධන සම්පත් ලබාගෙන, ඔච්චර සැප විඳලා. නමුත් ඔහු එයා සියල්ල අලුයම හරපු කෙලපිටක් වගේ පැවිදි වෙනවා. ඒ ඇයි? ඒ බුද්ධ වචනේ ආශ්චර්යයි. ඒ තමයි බුදුවරුන්ගේ පහළ වීම සැපේ. ඒ දර්ශනය දකින මිනිසුන්ට අපි හිතන අපි මේවා අල්ලගෙන ඉන්නේ මොකටද? ඒ අවුරුදු 2600කට කලින් කරපු ඒ විප්ලවය තාමත් මනුස්ස සමාජය අද සිද්ධ වෙමින් පවතී. මහා ගොඩනැගිලි ඉදිරිම මහා ආශ්චර්යයක් නෙමෙයි. සියල්ල තමන්ගේ සැපේ තියෙන අත්හැරීම තුලයි කියලා දැකලා ඒ සියල්ල අත්හැරිලා සැපේ හොයාගන්න කෙනා තුලයි ලෝකේ ආශ්චර්යය. ඒ ආදර්ශය, ඒ හැකියාව ලෝකට පෙන්වන්නේ බුද්ධ කෙනෙක් පහළ වෙනවා. අපි සාමාන්‍යයෙන් දන්නවා දුප්පත් මිනිස්සෙක්ට අත්හරින එක ලොකු දෙයක් නෙවෙයි. අත්හරින ලොකු දේවල් නැති නිසා. නමුත් රාජරාජ මහා අමාත්‍යවරුන්ට කංකපාර කියනවා මෙච්චර දෙයක් මම අත්හැරලා සැප විඳිනවා උඹලට බැරි කමක් නැහැ. එක රජකෙනේ ශාසනයට ඇවිල්ලා අහෝ සුකම් කියන. එතකොට අනිත් අය කියනන්නේ මෙයාට පරණ බිරින්දෑවරු ටිකයි මේ භාර්යාව අන්තපුරේ මතක් වෙලා මෙන්න අහෝ සුකම්. ඉතින් මොකද වෙන්නේ? බුදුහාමුදුරුවෝ අහනවා දැන් පණිවිඩේ ගියාට පස්සේ ඔය අහෝ සුකම් ගානේ පරණ කට්ටිය අනේ නෑ. මාල යුද්ධයක් කරේ උම්මාව රජ කරගන්න හදනවා ඊට පස්සේ අගමැති කරගන්න හදනවා ඊට පස්සේ ජනාධිපති දැන් ඒ ඔක්කොම නෑ බුදුහාමුදුරනේ මගේ හිතට තියෙන නිදහසයි මම මේ කියන්නේ මේ පැවිද්ද තියෙන සුඛය අවෝසුකම් කියන්නේ ඔබ වහන්සේගේ වචන අහලා ඒව අනුගමනය කළා මට ලැබෙන සැනසීම කවදාවත් මට රජකම් කරද්දී ලැබුණේ නෑ කවදාවත් මම අන්තපුරය සේවනය කරද්දී ලැබුණේ නෑ පුදුම සුඛයක් ලැබෙනවා මේ ඒක නිසා මම අවෝසුකම් කියන්නේ අන්තපුරය මතක් කළා රජකම් මතක් කළා නෙවෙයි බුදුහාමුදුරුවෝ ඒ තමයි ඉතින් ඒ සියලු එහෙම වචන එහෙම ආශ්චර්යමත් වචන අහන්න ලැබෙන මොකක් නිසාද සුඛෝ බුද්ධානම් උපාද ඒ මිනිසුන්ට ඒ සැපේ ලැබෙන්නේ බුදුවරයෙක්ගේ පහළවීම අපි දන්නවා උන්වහන්සේගේ පහළවීමත් එක්ක අවබෝධයටපත් වෙන මිනිස්සු ඉපදුනාට පස්සේ ඒ මිනිස්සු දැන් මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ දිහා බලලා කී දෙනෙක් පැවිදිලා තියෙනවද සරියුත් මහ රහතන් වහන්සේ දිහා බලලා කී දෙනෙක් පැවිදිලා තියෙනවද ඒ අතර පස්සේ මේ ලිඛිත ඉතිහාසයේ ඒ මහා විපර්යාසයේ සැබෑ පිටස කී දෙනෙක් අද සිද්ධ වෙලා තියෙනවා. ඒ සියලු ඒකේ ආරම්භ වෙන්නේ සම්මා සම්බුදුවරයෙක්ගේ පහළවීමෙන්. ඒ නිසා සැපය ගත්තොතින් ඒ සැපේ අග්‍රම තැන ලැබෙන්නේ ලෝක සත්‍යයට කවුරු පහළවීමද? සුඛෝ බුද්ධානම් උපාද. ඉතින් ඒක ගැන කතා කරොත් ඊට හිතාගන්න බැරි පරාසයකට කතා කරන්න පුළුවන්. තවත් එක අවස්ථාවක බුදුහාමුදුරුවෝ කියනවා මෙන්න මෙහෙම මොකද මම අද අනිත් දේශනේදී මතක් කරා. වලේ එක බැනුම් එක ගෙදරකට රාජකුමාරයෙක් කන්නේ යනවා. ඒ උන්වහන්සේගේ සැපේ පිණිස නෙවෙයි. ඒ බණින කෙනාට සැප ලබා දීම සඳහා. පළවෙනි දවසේ දාට යනවා පාත්‍රයක් පිරෙන දානේ හම්බ වෙනවා. දෙවෙනි දවසේ දානට යනවා පාත්‍රයක් පිරෙන දානේ හම්බ වෙනවා. තුන්වෙනි දවසේ දානට යනවා පාත්‍රයක් පිරෙන දානේ හම්බ වෙනවා. හතරවෙනි දවසින්ම මේ ශ්‍රමණය මහා පෙරේතේ. පාත්‍ර පිරෙන දානින්ද හැමදාම මේක දෙට් එනවා. ඉතින් ඔහුගේ ගෙදර භාර්යාව ඉස්සරහා දරුවෝ ඉස්සරහා බුදුන් වහන්සේට ආවමන් කරනවා. නැවත මගේ ගෙදරට මේ කෑදර මිනිහ එනවා. නැවත මගේ ගෙදරට මේ කෑදර මිනිහ එනවා. උන්වහන්සේ වෙලාව කියන මම විතරක් නෙවෙයි නැවත එන්නේ. කවුද? ගෝවියෝ මොකද කරන්නේ? නැවත කුඹුරට යනවා. වැස්ස නැවත වයි පායනවා අයි පායන වැස්ස නැවත වයින්නවා. එතනින් ගියාට පස්සේ අස්වැන්න නෙලනා නැවත අස්වැන්න නෙලනවා. ඒ වගේම ධාන්‍ය රටට සපයනවා නැවත ධාන්‍ය සපයනවා. දැන් බී කිලෝ එක රුපියල් 14ද 15ට දැන් ගත්තා ලබන අවුරුද්දේ තයිත් දෙන්න වෙනවා. ඊළඟ අවුරුද්දේ දෙන්න වෙනවා. ඒ මොකද නැවත ඒගොල්ලෝ දෙනවා. ධාන්‍ය සපයනවා නැවත දෙනවා. ඒ වගේ බුදුන් වහන්සේ පෙන්නනවා රජකම නැවත රජකයි. මෙහා කියන තව අයිත් කරනවා. ඒකම ආසාව. බැලුනාට පස්සේ අයිත් රජ වෙන්නම නැවත රජ වෙනවා. ඒක පාරක් අගමැතිය තමයි හතර පාරක් කියලා හතර පාරකට පස් පාරකුත් වෙනවා. ඒකද අගමැතිකමත් නැවත වෙනවා. ඒ වගේ තමයි. බුදුන් වහන්සේ අවස්ථාවේ පෙන්නනවා ඒ වු නැවත කියපු වචනේ උපමා කළා කියන හැබැයි එකක් මට කියන්න පුළුවන්. මිනිස්සු මැරි සෝරි පිට්ටනිය වලට නැවත යනවා. නැවත උපදිනවා. නැවත මැරෙනවා. නැවත සෝරි පිට්ටනිය වලට යනවා.
හැබැයි මම නම් නැවත නැවත උපදින්නේ නැහැ. නැවත නැවත මැරෙන්නේ අන්න ඒ වචන දෙක තමයි. ඒ බ්‍රාහ්මණයගේ ප්‍රඥාවේ අවබෝධය. ඒ බ්‍රාහ්මණයගේ නිදහස. ඒ වචන දෙක අහිනවත් එක්කම අහනවා. හැමදේම නැවත නැවත වුණා. අන්තිම එක නැවත නැවත උනේ කොහොමද ඒක කරන්නේ? ඔබ වහන්සේගේ පැමිණීම නැවත නැවත වුණා. කුඹරකට ගොවියන් යාම නැවත නැවත වෙනවා. අස්වැන්න නෙලීම නැවත නැවත වෙනවා. ඊළඟට අස්වැන්න බැබිරීම නැවත නැවත වෙනවා. වැසීම නැවත නැවත වෙනවා. ඔබ වහන්සේගේ වංකිය වචනේ නැවත නැවත වෙන්නේ කොහොමද? ඒකට උත්තර දුන්න බුදුහාම. බලන්න ඕකේම භාෂාව උන්වහන්සේ කොහොම වුණේ නැහැ. උන්වහන්සේට හැබැයි සියල්ලන් ඉදිරියේ කැමකට කෑදර කමෙන් එනවයි කියලා චෝදනාවක් කරේ. නමුත් ඒ චෝදනාව ලැබෙනකන් තමයි උන්වහන්සේ කියේ ඒ චෝදනාව තමයි ඔහුගේ නිදහසට කතා කරන්නේ. ඔහුගේ විමුක්තියට කතා කරන්නේ. ඒ ආකාරයෙන්ම සිද්ධ වුණා. එක අවස්ථාවක පුරා 3 මාසයක් තිස්සේම පැල රකින්න යනවා. දැන් අපි පැල රකින්න ගියොත් පැලකට මොකෝ වෙන්නේ? බලයි බණහන්නේ නැහැ. නමුත් ඒ මොකද නමුත් බුදුවරේ 3 මාසයක් පැල රකින්න යනවා. පැල රකින්න ගිහලා අවසාන දවසේ උන්වහන්සේ කතා කරන්නේ ගංගාවක් උපමා කළා, වැස්ස උපමා කළා, ධනිය ගෝපාලක දේශනාව. එතකොට එතනින් ගියාට පස්සේ ඔහුට තේරෙන ඔහුගේ ජීවන කල්පය. ඒ තමයි ඔහුටත් බිරිඳටත් නිදහසේ විමුක්තියේ සැපේ ආරම්භය. ඒ අවස්ථාවේ සියලු කුඹුරු අතහැරලා උන්වහන්සේ ගාව පැවිදි වෙනවා. මොකද ඒ උතුම් සැපේ අග්‍ර අවස්ථාවට ඒ වගේ සැප වෙනුවෙන් 3 මාසයක් පැනරගපු කෙනෙක් ලිඛිත ඉතිහාසයේ හමු වෙන්නේ. ඒ තමයි බුදුවරේ. ඒ තමයි අනිත් අයට සැපගෙන ආපු සම්මා සම්බුදු කෙනෙක්. ඒකයි කියන්නේ සුඛෝ බුද්ධානම් උප්පාදෝ බුදු කෙනෙකුගේ උප්පාද්‍යයත් එක ලෝකයට සැපහම් වෙනවා. දැන් බලන්න දැන් මේ ධර්ම මේ ලංකාවේ මිනිස්සු ගොඩාක් අවබෝධ කරගෙන මේක ලක්ෂ 10ක් විතර ගත්තොත් දෙන්නේ 3 දිනේට තමයි මේ බුදුන් වහන්සේගේ සැපේ තේරෙන මිනිස්සු ඉන්නේ. අනිත් අයට අපි ඒගොල්ලෝ අතරමං කරන්නේ බුදුහාමුදුරුවෝ කියපු ක්‍රමයෙන් අනුව අපි ඔබලාට දැන් බලන්න අභිධර්මයෙන් කියලා දුන්නා. ඒක තමයි බුදුහාමුදුරුවෝ සමහර මාන්නක්කාර මිනිස්සු කියන්නේ. අනේ මං කියන එක තේරුම් ගත්තේ නැහැ කියලා ඒගොල්ලෝ අතහැරිලා ඒගොල්ලෝ අභිධර්මයෙන්. අභිධර්මය තේරුම් ගන්න බැරි මිනිස්සුන්ට හට්ටිය වළඳ කුඹුර ගංගාව හිරුවෙලිය වලාකුළ ඒ හැම දෙයක්ම මම වචනයක්ම කතා කරේ උන්වහන්සේට ඕනුනේ නැහැ උන්වහන්සේ වැඩෙක් කියලා පෙන්වන්නේ. උන්වහන්සේට ඕනුනේ වචන හරහා අන් කෙනාට සැප උදා සදාකාලික විමුක්තිය සදාකාලික සැපේ උරුම වීම පමණයි. අන් අයගේ සැපේ පිණිස තමාගේ තියෙන සියලු බලයන් අතහරින්න කවුද? තමාගේ තියෙන හැකියාවන් තමන් ලබාගත් උත්සාහය ලබාගත් දේවල් විසිකර දවන්නේ කවුද? ඒ බුදුවරේ. ඒ සම්මා සම්බුදු කෙනෙක්. අන්න ඇයට එහෙම ගන්න එක ලේසි දෙයක්. ඒකයි කියන්නේ බුදු කෙනෙක්ගේ පාළුවේම සැපයි කියලා. කසී බාරත් ආදී ගත්තට පස්සේ මහා මාන්නක්කාර මහා ලොකු ගොවි. කිව්වා මම වපුරලා තනියෙන් කාලේ තමුසේට හොඳ හතක් පහක් తీරවනේ තමුසේ තම්බ කරන් ගන්නවා මම වගේ. ඉතින් මම තම්බ එතකොට බුදුහාමුදුරුවෝ එකපාරට කිව්වේ නෑ මම තම්බ කළා තමයි කන්නේ ඔබ වගේ. ඔබට ඔබ වහන්සේ හම්බ කරන විදිය පේන්නේ. ඉතින් උන්වහන්සේ ලස්සනට එයයි හම්බ කරන විදියම උන්වහන්සේ හම්බ කරපු විදියයි කියලා පෙන්නනවා. ඒ අවසානයේ කසී බාරද්ද රාජ බමුණාගේ විමුක්තිය. ඊළඟට කවදාවත් ලිඛිත ඉතිහාසයේ දෙවියන්ට කතා හැම සම්බන්ධ කරපු සාස්ත්‍රුණ අපිට මුණ ගැහෙනවා. යක්ෂයන්ගේ විමුක්තිය වෙනුවෙන් අරගලව කරපු කිසිම කෙනෙක් මුණ ගැහෙනවා මේ ගෞතම බුදුහාමුදුරුවෝ. අපිට හැමතිස්සෙම අහන්න ලැබෙන යක්ෂයෝ පළවා හැරපියා. යක්ෂයාට දෙහි කවපියා. හැබැයි උන්වහන්සේ යක්ෂයන්ගේ විමුක්තිය වෙනුවෙන් කතා කරනවා. එහෙම අපිට කෙනෙක් ලිඛිත ඉතිහාසය. ඒතකොට උන්වහන්සේගේ සැපය බලාගත්තොත් මනුෂ්‍ය ප්‍රජාවට විතරක් නෙවෙයි. ඒ මනුෂ්‍ය ප්‍රජාවේ අහිංසක මනුෂ්‍යයන්ට විතරක් නෙවෙයි. අඟුලිමාල ඊළඟ වඩකාසි, අම්බපාලි, ඉසිදාසි, ඔය ආදී වශයෙන් ගත්තොත් ඒකට සීමාවක් නැහැ. ඒක අසීමාන්තිකයි. මිනිසුන්ට සැප ලබා දීම. අපි දන්නවා අපිට කීකරු වචන වල කීකරු මිනිසුන්ට අපි කියලා දීලා අපිට ලැබෙන සැපයක් තියෙනවා ඕකට ලබා දෙන්න පුළුවන්. නමුත් තමන්ගේ වචන වල අකීකරු මිනිස්සු පස්සේ හඹා යන්නේ කවුද? මොනවා ආමුද්‍රෝ කෙනෙක්ද ප්‍රදා කරන්න බණ කියන්නේ. මේ ලෝකීය මොන ආධ්‍යාත්මික නායකයද ඔසාමා බින් ලාඩන්ට බණ කියන්නේ. නමුත් ලිඛිත ඉතිහාසය හම්බ වෙනවා ප්‍රභාකර බොහෝ මිනිස් ප්‍රජා කරාම එක මිනිස්සෙක්ට දරුණු හිතක් තියෙන මිනිස්සු දහස් ගාණක් මරන්නේ. ඒ මිනිස්සයා හැම වෙලේම තනිව යනවා. ඒ මිනිස්සයාගේම සැපය පිණිස. ඒ මිනිස්සයාගේ විමුක්තිය පිණිස. ඒ කවුද?
ඒ බුදුවරයෙක්ගේ පහළවීමක් නිසා මිනිසුන්ට ලැබෙන සුඛෝ බුද්ධානම් උප්පාද. දැන් ගත්තම කිසා ගෞතමී කියන්නේ දරුවා මැරිච්ච ශෝකයෙන් පිස්සු හැදිච්ච තැනක් තියා. කිසා ගෞතමිය කියන්නේ දරුවා මල ශෝකයෙන් පිස්සු හැදිච්ච තැනක් තියා. එතකොට එතුමිය ආවට පස්සේ එකපාරට ඔය වගේ මානසිකත්වයකට මේ බණ අහන්න බෑ කියලා කිව්වේ නැහැ. එකපාරටම දරුවට පණ දෙන්න බෑ කියලා කිව්වේ නැහැ. උන්වහන්සේ කියන මම දරුවට පණ දෙන්න සූදානම්. මේ ලෝකේ කාට බැරුණත් මම ඒක කරන්නම් ඔබ වෙනුවෙන්. හැබැයි මට එක බෙහෙතක් කියන්න. මට ඒක තමයි බලන්න උන්වහන්සේ ගැන්වීම සමහරවට වචනාවට සීමා වෙන්නේ නැහැ. ඒක සමාජ ක්‍රියාකාරකම්. ඒ ක්‍රියාකාරකමෙන් ඒන මිනිස්යාට මොකද වෙන්නේ? ඒ ක්‍රියාකාරකම් සැපයක් ලැබෙනවා. දැන් මේ ලෝකේ මිනිස්සු ක්‍රියාකාරකම් කරනවා. ඒ හරහා සැප ලැබුණත් ඒවා తాවකාලිකයි. ඒ ක්‍රියාකාරකම උගේ අයහපත පිණිස පවතිනවා. ඒ වගේ නමුත් බුදුන් වහන්සේ යම් ක්‍රියාකාරකමක් දුන්නට පස්සේ ඒක උගේ සදාකාලික විමුක්තිය සඳහා පවතින. සදාකාලික සැනසීම සඳහා පවතින. දැන් බලන්න මොකද කිව්වේ? ඔබ මට වොන්න බෙහෙත මේකයි. ඔබ අබෑට පිටක් ගේන්න ඕන. ආපෝක මට කරන්න පුළුවන්. එකපාරට කිව්වේ නෑ නොබලගේ වචනේ කියන්නේ පස්සේ. ඊට පස්සේ කොහොයි ජනපද නැගෙන්නේ මෙහෙ එන්න. මට අබෑට ඕන කවුරු අමරිච්ච නැති ගෙදරයි. ආයක මට කරන්න පුළුවන්. එතුමිය යනවා ගෙවල් වලට. ගිහලා අබෑට ඉල්ලනකොට දරුවෝ හොද කරගන්න බුදුන්ට පුළුවන් මේ කිව්වට පස්සේ මොකද හැමෝම දෙන්න කැමති වෙනවා. අවසානයේ මතක් වෙන නොමල ගෙදර කිව්වා. දැන් අයව තේරුම් ගන්නවා ගෙයින්කට ගිහිලා මරණය කියන්නේ හැම කෙනෙක්ටම ඒක ස්වභාව ධාමයේ රිද්මයක්. ස්වභාව ධාමයේ ක්‍රියාව. ඒක එකෙල්ලම බුදුහාමුදුරුවෝ කිව්වේ නෑ ඔබ හිතාදා ගනින්න කියලා. ඒක බහුවිධ ක්‍රියාකාරකම. කාටද එහෙම මිනිස්සෙක්ට සබ ලබා දෙන්න පුළුවන්. එහෙනම් මේ බුදුවරයෙක්ගේ පහළවීම සුඛෝ බුද්ධානම් උප්පාද. ඉතින් ඒ නිසා මේ වචනේ ගත්තොත් දැන් මම කියන පරාසයට එහා අපිට මම මේවත් එක මතක් වෙන්න පුළුවන්. ඒ හැම මතක් වීමක් ඒ හැම සැනසීමක්ම මිනිසුන්ට උදා වුණේ බුදු කෙනෙක්ගේ පහළවීමත් එක්ක. මේ ලෝකේ සැප දුක් විඳින මිනිසුන්ට සමහර මිනිස්සු කන්න දෙනවා. මේ උන්වහන්සේ කවදාවත් හම්බ කරලා කන්න දීලා නැහැ. හැබැයි කන්න දීපු මිනිස්සෙක්ට පුළුවන් తాවකාලිකව බඩගින්න නිකන් විතර ඒකත් ඒ මනු බඩගින්න ඉන්න මිනිස්සයාට කෑම ලැබීමක් සැපයක්. නමුත් උට නැවත නැවත බඩගින්නේ නැහැ. නමුත් කවදාවත් බුදුන් අනුගමනය කර බුදුන්ගේ වචනාව තමන්ගේ ප්‍රඥාව අවදි කරගත්තු ඒ නිදහස ලබාගත්තු මිනිස්සෙට ඔහුගේ සැපේ බඩගින්නකට නැති කරන්න බෑ. ඔහුගේ සැප අතපය කපල නැති කරන්න බෑ. පිටක බුදුහාමුදුරුවෝ කියනවා මගේ මෙන්න මේ වගේ ශ්‍රාවකයෝ ඉන්නවා. කියලා තරගෙන අත කැපුවොත් ඒත් වෛර කරන්නේ නැතුව මැරෙන්න පුළුවන් ශ්‍රාවකයෝ මට ඉන්නවා. ඒ කියන්නේ කියතා තරම් අනිත් මිනිස්සු කැපේ කපාතිකව තමන්ගේ සැපේ අහිමික තමන්ට ලැබිච්ච සැපේ අහිමි වෙන්නේ නැති සැපයක් බුදුන් වහන්සේ මේ ලෝකෙට දේශනා කළා. කාර්යයෙන්ම දේශනාවක් කරන්න පුළුවන්. අපි ඕන කෙනෙක්ට කියන්න පුළුවන් ලෙඩ තුවාල සනීප වුණාම හොඳ වෙනවා කියලා. අනිත් අයට අතපය කීතු වලට කපාති තමන්ට ලැබිච්ච සැපය නොලැබ තමන්ට ලැබිච්ච සැපේ අහිමි වෙන්නේ නැති සැපයක් බුදුවරු දේශනා කරනවා. එහෙම සැපයක් කාටද මේ ලෝකෙට ලබා දෙන්න පුළුවන්. ඒ බුදුවරයෙක්ගේ පහළවීමෙන් ඒකයි කියන්නේ සුඛ බුද්ධානම් උප්පාදෝ. ඉතින් එතනින් බුදුන් වහන්සේ ඒ සැප ලෝකයට ලබා දීම ආරම්භ කරේ කවදද? බුදු වෙච්ච මොහොතේ ඉඳලා පරිනිර්වාණය දක්වා මිනිසුන්ගේ සැප වෙනුවෙන් ක්‍රියා කරා. ලිඛිත ඉතිහාසය අහලා තියෙනවද? බෑ 22 වැඩ කරපු මුනිවරේ. ඒ බෑ 22 උන්වහන්සේ වැඩ කරන්නේ උන්වහන්සේ ලබාගත් සැපේ භුක්ති විඳින්න නෙවෙයි. මොකද සියලු සත්ත්ව ප්‍රජාවට සැප ලබා දීම සඳහා. බුද්ධත්වයේ බුදු වෙච්ච දවසේ ඉඳලා මුලින්ම හම්බුණා කවුද? පස්වග දවසක් හම්බුනේ නෑ. උන්වහන්සේ ගියාම පිළිගත්තේ නෑ. උන්වහන්සේ එයාලා සත්‍ය තිබුණා. අපි ගාව වටිනාකම තියෙනවනම් අනිත් අය අපිව ගණන් ගන්න නැතිව අපි දන්නවා අපි වැඩකාරයෙක් කියලා. ඉතින් අපි කරන්නේ ඔබට ඕන නම් ඵලයන් කියලා අපි නිකායි වෙච්චරයි. දැන් අපි දන්නවා සමහර ආයතනවල මේගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ ගාවට ආවොත් විතරයි වැඩේ කරගන්න පුළුවන් කියලා. ඉතින් මිනිස්සු ඇවිල්ලා බැලලා ගියාට පස්සේ ඒගොල්ලෝ කියන්නේ අනේ ඇවිල්ලා කරගන්නේ කියලා. ඒගොල්ලෝ ගිහින් කියනවා බුදුහාමුදුර බලන්න. තමන්ව ගණන් ගන්න නැති, තමන්ව පිළිගන්නේ නැති, තමන්ව අමාරු වෙලාවෙදි දාලා ගියපො අය ගාවට උන්වහන්සේ යනවා. ඒ යන්නේ උන්වහන්සේගේ සැපේ පිණිස නෙවෙයි. ඒ අයගේම සැපේ සඳහා. ඊළඟට අනුන් ගැන සොයමින් මේ ලෝකේ ඉන්න මිනිස්සුන්ට අනුන් ගැනම හොයන්න පුරුදු වෙලා ඉන්න තමන් ගැන හොයාගන්න මිනිස්සුන්ට කම්මැලි. සැපේ තියෙන්නේ තමන් ගැන සොයාගත්තමයි කියලා උන්වහන්සේ පෙන්නනවා. ඊළඟට සමහර වෙලාවට සමහර අවස්ථාවවල මේ විමුක්තිය උදා කරගන්න ඇවිල්ලා සිවුරු අරලා යන වෙලාවේ උන්වහන්සේ කියනවා මෙන්න මෙහෙම. මොකද්ද? තමන්ට යන්නේ පවුමින් ඉන්න.
මම කියන්නේ නෑ උපම සිල් රකින්න කියලා. එකවරක්ම හොඳටම දෙක අවස්ථාවක් දෙක හම්දුනනකොට මම නම් සිවුරන්න යනවා. මම ගෙදර ගිහිල්ලා පිනක් දහමක් කරගන්නවා. මට බෑ බොහාසේ පණව උපම සිල් රකින්න. මට ඔය මතකත් නෑ. මම කියනවා කමන්නේ. ඔබට පුළුවන් මහාන එක සිල් පාස් තමයි. අපෝ එකක් පුළුවන්. එහෙනම් හිතන එක බලමු. ඒක කරන්න. බලන්න තමන් පිට පණවපු ශික්ෂාවද මොකද වෙන්නේ? ඒක එක මතයක් නෑ උන්වහන්සේගේ. තානික් කෙනාට සැප ලැබෙනවනේ ඒක රැකී. මේක උන්වහන්සේ අනුමත ඔබේ කරා එක රැක ගන්න. උන්වහන්සේ මූණට බැනලා යන්න ආවට පස්සේ උන්වහන්සේ තේරුණා මේ බැනුම අවසානයේ උන්වහන්සේ කියන වචනේ ඔහු සපවත් වෙනවා කියලා. අර කියපු බැනුම එකක්වත් මතක් නොකර උන්වහන්සේ සපවත් වෙන වචනේ කතා කරනවා. කාටද එහෙම කරන්න පුළුවන්? කවදද ඒව සිද්ධ වෙන්නේ? සුඛෝ බුද්ධාණං උප්පාද. බුදුරේගේ මේ ලෝකේ පහළ වීම. ඉතින් ඒ අවස්ථාවක අපි දන්නවා මේ බ්‍රාහ්මණයෙක් ඇවිල්ලා හොඳටම බැනගෙන යන කුණුහරුප කියලා. අවසානයේ උන්වහන්සේ අහන්නේ සරල දෙයක්. උන්වහන්සේ දන්නවා මෙයා මේ බැන්නට මෙයා ගාව සැඟවිච්ච ප්‍රඥාව කවුද තමන්ට බයින මිනිහා ගාව ප්‍රඥාවක් කියලා කියන්නේ. උන්වහන්සේ කියනවා මෙයා මේ බැලලා ගියාට ඔන්න බලන්න වහන්නේ ඔයා තාටිකගේ මොකද වෙන්නේ? මගේ ගාව වැදගන්න මෙයා මිනිස්සු ගාව සැඟවිච්ච ප්‍රඥාවක්. ඔක්කොම බෑ ගන්නවා බැලලා ආසානේ ඔක්කොම අහගෙන ඉඳලා මොකද අවසානයේ කියන මොකද්ද? ඔබලා ගෙදරට කවුරුහරි තෑගි භෝග අරගෙන එනවා. ඔබ ගෙනිච්ච දැන් ඔබ කොහේ හරි ගෙදරක තෑගි භෝග අරගෙන යනවා. අරගෙන ගිහලා ඒව බාරගත්තේ නැත්නම් ඔබ මොකද කරන්නේ? බාරගත්තේ නැත්නම් මොකද? එක්කම විසිකරනවා. එක්කම ගෙදරලා යනවා. මට කියන්න තියෙන එච්චර තමයි. ඔබ මට තෑගි ගෙනාවා. එක්ක විසිකරලා යන්න. එක්ක අර යන මම බාරගන්නේ. ඒ තමයි ඔහුගේ ප්‍රඥාවට කනාමක් නැහැ. කාටද පුළුවන් අලිපැටි අරගෙන ගියාම මොකුත් නොකියන්නේ. එහෙම කියන්නේ. ඒක කියන්න පුළුවන් බුදුවරුන්ට. එතකොට අනිත් සෑම මිනිසෙක්ට තමයි චෝදනා කරන කෙනාට මොකද්ද වෙන්නේ? චෝදනා කරන කෙනාට වෛරයක්ම ඇති වෙන්නේ. නෝ බුදුවරුන්ට ඇති වෙන මහා අනුකම්පාව. බලන්න තමන්ට ගල් පෙරලා ඊළඟට තමන්ගේ තමන් සැපේ වෙනුවෙන් හදපු ශාසනය දෙකට කඩලා තමන් මරන්න 60 ගාණක් කියලා රජවරුත් එක්ක කුමන්ත්‍රණය කරලා ඔහු මරනකොට කියනවා ඔහු දවසක පසේ බුදු වෙනවා කියලා. කවුද එහෙම කියන්නේ? ඔහු මරිච්ච දවසේ ඇවිල්ලා අපාගත වෙච්ච දවසේ කියනවා දැන් අපාගත වුණා තමයි. නමුත් ඔහු තුල තියෙන විශාල කුසල සත්‍යයක් දිනක පසේ බුදු වෙනවා. තමන්ගේ ශාසනය දෙකට කඩන. තමන් මරන්න 60 ගාණක් කියලා රජවරුත් එක්ක කුමන්ත්‍රණය කළා. නමුත් උන්වහන්සේට කියන්න පුළුවන් මොහු දවසක පසේ බුදු වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒක තමයි බුද්ධ. ඒ තමයි බුදුරුන්ගේ පහළ මිනිස්සුන්ට දරා ගන්න බැරි ආශ්චර්යය. ඉතින් ඒක නිසා තමයි කියන්නේ ඒ වගේ කෙනෙක් සරණ ගියාට පස්සේ ඒක මහා පිහිටක්. දැන් බලන්න අද මම මේ ළඟදී දැන් කාන්තර ජාලය හරහා මේ ඔය මුස්ලිම් මිනිස්සු ගිහිල්ලා එක පවුලකට මේ මුස්ලිම් රටකදීම අම්මයි තාත්තයි බැඳලා මරන දරුවට පේන දරුවගේ තරුණ අවුරුදු 7ක් වයසේ ගෑල්ලගේ පපුව කපනවා පණපෙටි. නමුත් උන්වහන්සේ සරණ ගිය කෙනෙක්ට එවැනි දරුණු හැකියාවක් මනසේ තුනත් ඒව නිමිල යනවා. උන්වහන්සේ වෙනුවෙන් කී දෙනෙක් ප්‍රාණඝාතය නොකර ඉන්නවා. ප්‍රාණඝාතය එක වෙලාවක උන්වහන්සේ දරුවන්ට ගිහිල්ලා කියනවා ගැරඩියෙන් මරන දරුවනේ ඕගොල්ලන්ට ගැහුවොත් මොකද වෙන්නේ? ඔය විදිහට වගේ මේ ගැරඩියටත් එහෙම තමයි. උන්වහන්සේ සත්‍යයන්ට මරණයට පස්සේ සත්‍යයන්ට අපේ දාණය දෙන්නේ නිර්මාණකාරයෝ වගේ අද වගේ. මරණ කලින් ජීවිතය පිළිබඳව උන්වහන්සේ කතා. දැන් අද නම් ඔක්කොම නිර්මාණ ඒ කියන්නේ මැරිච්ච සත්තුන්ටනේ අපේ දාණය දෙන්නේ කන්න එපයි කියලා. උන්වහන්සේ එහෙම මේ කියන්නේ මේ කරන්න බැරි දෙයක් වෙන උන්වහන්සේ කතා කරන්නේ මැරෙන්න කලින් සත්තු බේර ගන්න. සමහර වෙලාවට ගව ගාල්වල එකල ඉන්දියාවේ පූජාවන් වලට මොකද වෙන්නේ? ගව දසදහස් ගාණක් කපන්නේ දෙක ගිහිල්ලා පැහැදිලි කරනවා. උන්වහන්සේ මෙන්න මෙහෙම වුණොත් මෙහෙම වෙයි. ඔබ කරන්න එපා. බලන්න එදා ස්ථාපිත කරපු බුද්ධ මතය අදටත් ඉන්දියාවේ මිනිස්සු ගවයෝ මරන්නේ. වෙන දර්ශනයක් වෙන ආගමක් උන්වහන්සේ එදා ඒ කූටදත්ත බ්‍රාහ්මණයට කර දේශනාව ඒ ආගයට ආපු බැටළුව එළුව නිදහස් කරන්න කියලා තාමත් ඒ ඉන්දියාවේ මිනිසුන් ගාව පරම්පරාවේ සත්තුන්ට සැනසීම තියෙනවා. ඒව සත්ත්ව ප්‍රජාවට සැනසීමක් ලැබෙන්නේ කොහෙන්ද? බුදුවරයෙක්ගේ පහළින්. ඉතින් එහෙම පසුබිමක් මේ ලෝකේ පහ හදන්නේ. එහෙම සම්ප්‍රදායකට මේ ලෝකේ මුල්ගල් තියන්නේ බුදු කෙනෙක්ගේ පහළ වීම. කවුද? සුඛෝ බුද්ධාණං උප්පාද. ඒක තමයි බුදුවරුන්ගේ පහළ වීම සත්‍යයක් කියන්නේ.
බලන්න රත්තරන් ආභරණ, ගෙවල් දොරවල් මිනිස්සු ඒවා බොහොම මහන්සියෙන් හරියම්ම කරගන්න. යාන වාහන ගන්න බොහොම මහන්සියෙන්. ඒවා අනිත් අය ආරක්ෂා කරයි කියලා කොච්චර පරිස්සම් කරනවද? නමුත් බුදුවරුන්ගේ වචන අහලා ඒ වචන අහලා මේ මිනිස්සු අනිත් අයට කොච්චර ඒවා දන් දෙනවද? නේද? අපි දන්නවා අපේ රටක් ගත්තට පස්සේ හරි බොහොම අමාරුයි මිනිස්සු ජීවත් වෙන්නේ. නමුත් කොච්චර දන් දෙනවද දවසකට? ඒ වගේම තමන් කන්නේ නැතුව ඒ වෙලාව දන් දෙන්න පුළුවන් හැකියාව මිනිස්සුන්ට ලැබිලා තියෙනවා. ඔබ හිතනවද මිහිඳු මහ රහතන් වහන්සේ ලංකාවට ඇවිල්ලා බුද්ධ වචනේ කිව්වේ නැත්තම් හැකියාව ලැබෙයි කියලා? එහෙනම් උඹලා එක හට්ටියේ පතරක් පොර කරනවා. ඒ ආభాසය. ඒ මනික් කෙනෙක් අනදියාවල සතුට වෙන්න පුළුවන් එක මුලහක් වෙන්නේ බුදුවරයෙක් මේ ලෝකේ පහළ වීම. ඒකට තමයි කියන්නේ මොකද්ද? සුගෝ බුද්ධානම් උපාදෝ කියලා. බුදුවරුන්ගේ පාලින්ම සැපයි කියලා. දැන් මම අහන්නේ අපි හිතමු සාපේක්ෂ සැපයක් ඔහොම විස්තර කරන්න පුළුවන්ද? ගයක් හදාගත්තම සම ලැබෙනවා කියන එක විස්තර කරන්න පුළුවන්ද? සත්ව ප්‍රජාවට ඒක සැපයක් හිමි වෙනවා. එක වෙලාවක උන්වහන්සේගේ තවත් මිනිස්සෙක්ට සැප ලබා දීපු අවස්ථාවක් තියෙනවා. කුක්කුසාති කියන රජතුමා රජකමත් ඇරෙනවා. උන්වහන්සේ දන්නවා හොයාගෙන ඉන්නේ මන් තමයි. නමුත් මොහුට වැඩි ආවුස නැහැ. මම මගට යන්න ඕන. දැන් මොකද වෙන්නේ? කවදාවත් තාම සමන් සරණ ගිහිල්ලා නැහැ වත්තේනේ. තමට කිසිම උපකාරයක් කළත් නැහැ. නමුත් කුක්කුසාති භාගයක් වෙනකොට භාගයක් කරනවා කවුද? තෝම. ඒ තමන්ට සැප ලබා ගන්න. පයින් යනකොට තමන්ට සැප ලැබෙනවද? නෑ. කායික වේදක් විතරයි. ඒ යන්නේ කුක්කුසාති රජතුමාගේ විනාශ වෙනුයි. කුක්කුසාති රජතුමාගේ විමුක්තිය වෙනුයි. කුක්කුසාති රජතුමාගේ අවේදිත සුඛය වෙනුයි. එහෙම කරන්නේ කවුද? බුදුවරු පහළ වුණා. ඒකයි කියන්නේ සුඛ බුද්ධානම් උපාදෝ කියලා. ඒ ගිහිලේ කාර්යයේ විදියටම කරනවා. ඉතින් ඒ වගේම එක අවස්ථාවක බුදුවා අවුරුදු 45ට දින 16825ක් තියෙනවා මට මතක විදියට. දින 16825 තිස්සම එක දිනයක් නෑර උදේට නැගිටලා පෙරණුවම් පානතුරු කාටද මම උපකාරය කරන්න කියලා බැරි කවුද මේනෝ. අනිත් කෙනාගේ දුක වෙනුවෙන්, අනිත් කෙනාගේ විමුක්තිය වෙනුවෙන්, අනිත් කෙනාගේ සැපය වෙනුවෙන් අවුරුදු 45ක් තිස්සේ තමන් මේ භෞතික කය අතහරින තාක්කල් දින 16425ක් තිස්සේ උදේ පාන්දරට අලුයම නැගිටලා මුලින්ම බලන්නේ කවුද? කාටද මම අද පිට වෙන්නේ? කවුද එහෙම හම්බ වෙන්නේ මේ ලිඛිත ඉතිහාසය? ඒකයි කියන්නේ සුඛ බුද්ධානම් උපාදෝ කියලා. එහෙම කරන්න පුළුවන් බුදුවරයෙක්ට ඒ තරම් ලෝකයක් සපවත් කරන්න පුළුවන්. එක දවසක් උන්වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් බලනකොට උන්වහන්සේට පේන්නේ මහල්ලක් තව ටිකකින් මේ සකස් කරගත්තු විඥාන ධාරාව නිසා අපාගත වෙනවා. පාදයට පිට විය යුතුයි. දික්කලාට කකුල නැවේගේ අකුල පොතක් දික් කරන වේගේ උන්වහන්සේ හිටපු ජේතවනාරාමයේ ඇය හිටපු නගරේ හිමිදිරි උදෑසන 15 පහළලා ඇය ඉදිරියට උන්වහන්සේ ගිහිල්ලා කියනවා අම්මේ බලන්න මාදියා මම තමයි මේ කල්පේ පහළේ සම්මා සම්බුද්ධ එච්චරයි. ඇය ඉස්මුදුනේ සිට දෙතිස්මහා පුරුෂ ලක්ෂණ තියෙන පුරුෂයා බලනවා. ඊට පහදනවා. උන්වහන්සේ යනවා. ගවයෙක් ඇවිල්ලා මොකද කරන්නේ? මරනවා. ඒ මරණයෙන් පස්සේ ඒ බුදු කෙනෙකුගේ රූපකය දැකලා ඇති කරගත්තු පැහැදීමට මොකද කරන්නේ? අර අපායට යන ගමන නතර වෙලා ඔහු උපදිනවා කොහෙද? ඇය දෙවඟනක් වෙනවා. ඒ දිව්‍ය විමානයේත් එක්ක බුදුන් වහන්සේ මුණ ගැහෙන්නේ. මුණ ගැහෙන්න ඇවිල්ලා කියනවා "වහන්සේ නිසා මට මේ සියල්ල ලැබුණේ. මට දැන් පේනවා මම අපායෙ උපදින්න හිටපු මගේ චිත්ත සංස්කාර. මගේ විපාකේ ඒව ගමන වැළකුණ වහන්සේ ආපු නිසා ඒ අවස්ථාවේ ඇයට බණ කියලා සෝතාපන්න ඵලයේ පිහිටනවා. ඇය සදාතනික විමුක්තියේ අනිදානම ලබා දෙනවා. කවුද එහෙම කරන්නේ? බුදුවරයෙක්ගේ සම්මා සම්බුදු කෙනෙක්ගේ පහළ වීමත් එක්ක තමයි ඒ සංසිද්ධිය ලෝකයට උරුමයි. දැන් අපි ගත්තොත් අපේ බෞද්ධ සමයක අපි එක තැනකට කොටු වෙලා නැහැ. අපිට ඇත්තටම අපේ බුදුදහම අත්හැරලා ගියොත් බුදුදහමේ තිබෙන සාම්ප්‍රදායික ලක්ෂණ මොකද අපි කුරුසේ තියලා අණ ගහන්නේ නැහැ. අපේ බෙල්ල කපන්න අයිතියක් බුදුන් වහන්සේ වචන වලින් දීලා අනුබල දීලා නැහැ. දැන් අපි උනත් බෞද්ධ සම්ප්‍රදාය වැරදි දේවල් එකෙල්ලේ විවේචනය කරනවා. මුස්ලිම් සම්ප්‍රදාය සමාජික හොඳ දේවල් ප්‍රකාශ කරනවා. නමුත් කිසිම බෞද්ධයෙක් කියාගන්න විශ්වකට හෝ උපාසක උපාසිකාවට එකෙල්ලේ දීපාරක් ගැනීමේ හැකියාවක් උන්වහන්සේ ලබා දීලා නැහැ. ඇයි ඒ තරම් උන්වහන්සේ මහා කාරුණිකයි. ඒ තරම් මහා ඒ උන්වහන්සේ කියපු වචන කවදාවත් තවට කෙනෙක්ට අයහපත පිණිස පවතින්නේ නැහැ. තව කෙනෙක්ට දුක පිණිස පවතින්නේ නැහැ. අවුරුදු 2600ක් කියලා. සමහර මේ සත්‍ය දැකපු අයට සමහර වචන භාවිතයේදී වැරදුනා. වැරදුන නිසා ඔවුන් විවිධ උපමා භාවිතා කරා.
අද සාම්ප්‍රදායිකව මිනිස්සුගේ උපමා වැඩියට අරන් ඒ වචනින් ප්‍රාණඝාතය කරන්න කියලා ප්‍රාණඝාත මිනිස්සු මරනවා. කවදාවත් නබී කිව්වේ නැහැ මිනිස්සු මරන්න කියලා. නබීට විරුද්ධ වෙච්ච අය තමයි කිව්වේ මිනිස්සු මරන්න ඕන කියලා. නමුත් නබී සමහරනේ වචන වලින් මිනිස්සුන්ට සත්‍ය කියලා දුන්නා. නමුත් අද බලන්න ඕන් නබී අල් කුරානේ වෙනුවෙන් ඕන මිනිස්සෙක් මරන්න සූදානම්. නමුත් අපිට එහෙම අපි තුල ආයේ හැකියාව තියෙනවා අපිත් එවැනි දර්ශනයක ඉපදුනා. නමුත් අපිට අපේ විකෘති වෙච්ච මේ කාලේ බුදුදහම විකෘති වෙලා තියෙන්නේ. විකෘති නමුත් බෞද්ධ සම්ප්‍රදායක ඉපදුනා. ඒ බෞද්ධ සම්ප්‍රදාය තුළ ඒ බුදුන් වහන්සේගේ අදහස් තිබුණා. ඒ නිසා අපිට ඒ තරම් එහෙම ප්‍රාණඝාතය කිරීමේ හැකියාවක් නැහැ. මිනිස්සු අපි වෙනුවෙන් මරා දැමීමේ හැකියාවක් නැහැ. ත්‍රිපිටකයේ ඉනිතුව කියලා අපේ මිනිස්සෙක් මරන්න හිතෙන්නේ නැහැ. ඒ නිසා එහෙම තමයි උන්වහන්සේගේ වචන කතා කරන්නේ. එහෙම තමයි ශ්‍රාවකයෝ නිර්මාණය කරන්නේ. වෙලාවක උන්වහන්සේ මහා විමුක්ති සුඛයක් විඳින වෙලාවේ උන්වහන්සේට මාරේ ඇවිල්ලා කිව්වලු ඔය විමුක්තිය කවදාවත් කියලා දෙන්න එපා. ඔබ ඔය නිවන් සුවය විඳින්න. ඔබ සැපසේ වාසය කරන්න. ඒ වෙලාවේ මාරේට කියනවා මට සැපසේ ඉන්න පුළුවන් තමයි. ඒත් පවිතු මාරේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිවණක් පිටිස වික්ත විසරද ප්‍රතිබල වෙලා මිත්‍යා දෘෂ්ටිය කඩලා මිනිස්සුන්ට සම්මා දිට්ඨිය පිළිදවල සැප ලබා දෙන්න හැකියාව ලැබෙනකම් මම පිරුණම් පාන්නේ නැහැ. මම ඒ දක්වා මාගේ අරගලේ නතර කරන්නේ නැහැ. ඔබට කරන්න පුළුවන් හැම දෙයක්ම ඔබ කරපන්. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන් මිත්‍යා විසදුටු කඩලා එය අනිත් අයගේ හිත්වල සැපය උදා කළා. ඒ දෘෂ්ටි වල භයානකම පෙන්නලා සැප උදා කරන ශක්තිය ලැබෙනතර මම පිරුණම් පාන්නේ නැහැ කිව්වා. උන්වහන්සේ තිබුණ උන්වහන්සේ ලබාගත් විමුක්ති සුවය නිවන් සුවය මොකද කරන්නේ විඳ අවුරුදු 45 විපාක ශක්තිය ගෙවා තමයි. නමුත් උන්වහන්සේ ඒව කරේ නැහැ. උන්වහන්සේ ලබාගත් විමුක්ති සුවය අන් අය තුල ස්ථාපිත කරන්න දෘෂ්ටි කැඩුවා. මිනිසුන්ගේ හිත දෘෂ්ටි කාන්තාරය. සමහර බුදුරජාණන් ඇවිල්ලා අපි තියෙනවා වඳින්නේ කියලා බුදු කෙනෙක්ට වඳින්නේ නැති තරම් දෘෂ්ටිගතික වෙච්ච මිනිස්සු ඉන්න ලෝකයක් නේ. මේ තරම් සැප උදා කරන සියලු පරිත්‍යාග කරන මිනිස්සෙට වඳින්න මිනිහෙක්ට හිතෙන්නේ නැහැ. ඒ හිතන්නේ ඒ මිනිස්යාගේ හිතේ තියෙන ඒ දෘෂ්ටි ඒ තරම්ම බලවත්. මිනිසුන්ගේ හිතේ තියෙන ඒ දෘෂ්ටි ඒ තරම්ම බලවත්. නමුත් බුදුන් වහන්සේ නෙවෙයි මොකක්ද කිව්වේ? වඳින්නේ නැහැ කියලා අරවනේ මේවනේ. වඳින කෙනාට නොවඳින කෙනාට ගෞරව අගෞරව වෙන කෙනාට නෝ ප්‍රඥාව තියෙන කාරණා උන්වහන්සේ කතා කරන්න සූදානම්. උන්වහන්සේ එක දිනයක් නෙවෙයි දින ගණනාවක් වෙහෙස වෙන්න සූදානම්. මේ ලිඛිත ඉතිහාසයේ බුදුහාමුදුරුවෝ තරම් කායිකව මහන්සියෙච්ච මිනිස්සෙක් අපිට හොයාගන්න නැහැ. අපිට එච්චර කායිකව මහන්සි වෙන්න පුළුවන් හැකියාවක් මිනිස්සෙට නැහැ. ආයා කොච්චර පයින් වැඩම කරලා තියෙනවද? කොච්චර යන ගමන් සිවුර හොදලා ගලේ දාලා වේලගෙන ආයිත් පයින් වඩිනවද? පිරුණම් පාන්නේ යන ගමනේ මුන්නාසේ කියනවා මගේ පිටකොන්ද ඇවිල්ලා ආනන්ද. එලන්න මේ සිවුර කොහෙට හරි මට දැන් එන්න මේ කයේ තරම් දුර්වල. මේක දි รา ගිය කරත්තයක් වගේ. බලන්න තමන්ගේ ශරීරය පෙන්නලා ශ්‍රාවකයන්ට කියන මේක දි รา ගිය කරත්තයක් වගේ. උන්වහන්සේ ගත සෑම උපමාවක් සාම සරල පැහැදිලි කිරීමක් මොකද ස්වභාව ධර්ම යථාර්ථයට මිනිස්සු සමීප කිරීමක් වුණා. ඒ උන්වහන්සේ දැනගෙන හිටිය ස්වභාව ධර්ම යථාර්ථයට මිනිස්සු සමීප වෙද්දී මිනිස්සු අනන්ත අප්‍රමාණ සැප විඳින්න පටන් ගන්නවා. දැන් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන තිලස්සනය කියන වචන තුන තමයි උන්වහන්සේගේ ධර්මයෙන් හරය. මොකද මේ තිලස්සන ඒ වචන තුනෙන් කියන්නේ ස්වභාව ධර්මයට අපි ලං කිරීම. අපි මනුස්ස මනසින් ස්වභාව ධර්මයෙන් ඈත් වී සිටින්නේ. තිලස්සනේ අවබෝධ වෙන්න අපේ ස්වභාව ධර්ම බවට පත් වෙනවා. අපි අනන්ත විශ්වය බවට පත් වෙනවා. උන්වහන්සේ වචන තුන හරහා අපි ස්වභාව ධර්මයේ කොටස් බවට පත් කරනවා. ඒ පත් වීමත් එක්ක අපේ මනස අනන්ත සැපයක් විඳින්න පටන් ගන්නවා. එහෙම පටන් ගන්න පුළුවන් කියලා අපිට අහන්න ලැබුණේ බුදුවරයෙක් මේ ලෝකේ පහළ වීම. ඒකට තමයි කියන්නේ මොකද්ද? සුඛෝ බුද්ධානම් උපාදෝ කියලා. බුදුවරුන්ගේ පහළ වීම සැපයි කියලා. අරගාතාව වගේ තමයි මට කියන්න වෙන කරුණු ඕන තරම් එනවා. දැන් මේක සුඛා සද්ධම්ම දේශනා, සුඛා සංඝ සාමග්‍රී සමග්ගාන තපසුකෝ ඊළඟ පදයක් ඒ වගේම පැය එකමාරක්වත් විස්තර කරන්න පුළුවන්. අපිට නොතේරෙන විශාල ගැඹුරක් ඒකේ සුඛා සද්ධම්ම දේශනා කියන එක ඇතුලේ තියෙනවා. මගේ අද වැස්ස දවසක් දැන් ඔබට තේරෙන්න ඕනේ ඇයි බුදුවරයෙක්ගේ පහළ වීම සැපයි. මේ ගාථාව අපි මේ විස්තර කරලා දෙන්න හදුවේ මේක වෙසක් මාසයක්. ඔන්නෝලිය තියෙන ආශ්චර්යයත් එක්කම තමයි අපි නොදැනුවත් මේ වගේ පින්කම් වලට මේ වගේ දේවල් වලට යොමු වෙලා තියෙන්නේ. නේ ඉතින් ඒ නිසා පින්නතුනේ
ඒ බුදුවරු කියන හිත පහදවා ගන්න තමයි පුළුවන්. අපිට දැන් ඒ උන්වහන්සේ භෞතික ශරීරයෙන් දකින්න බෑ. මම මේ ගාථාවලින් උන්වහන්සේ ජීවමානව මුණගස්සන උත්සාහයක් ගන්නවා. මේ ගාථාවල තියෙන උන්වහන්සේ බුදුවරේ පෙරුණාම් පානව විතරයි. බුදුවරු මැරෙන්නේ නැහැ. බුදුවරුන්ට තියෙන සයි මංගල්‍යයක් මිස දෙක මගුල් එක මගුල් නෙමෙයි. බුදුවරුන්ට තියෙන මොකද්ද? සයි මංගල්‍යයක්. බුදුන් අපි සමග ජීවත් වෙනවා. අපි සැප විඳින ගන්න අපි මුණ ගැහෙන උන්වහන්සේ බලාගෙන සිටිනවා. උන්වහන්සේට අපේ බුදුමැදුරට වඩින්න අපි ඉබි දාලා තියෙන්නේ. මේ ගාථා හරහා ඔබට ඉබි අරින විදිය කියා දෙන්න මම උත්සාහ කරනවා. ඔබට පුළුවන් නම් ඔබ දාපු දුස්තින්, ඔබ දාපු ඉබ්බන් මේ ධහමේ යතුරේ මේ ධම්මපද ගාථා වලින් අරගන්න ඔබට බුදුන් වහන්සේ නැවත ජීවමානව මුණ ගැහෙනවා. ඒ මුණ ගැහිම ඔබේ සදාතනික ජීවිතයේ සදාතනික සැපේ ආරම්භය බවටපත් වෙනවා. ඉතින් මේකේ එහෙම ගාථා තියෙනවා. ඒක දැන් ඔබ තාම මේකට අලුතෙන් කවුරු හරි ආවනම් තාම මුල ඉන්නේ. තාම මුලදී අර පන්ති වල හිටිය කියලා මට එහෙම කියන්න බෑ. ඒ අදාළ කාලයට ඔබේ හිතේ ප්‍රඥාව දියුණු වෙලා එනකොට මේ යෝනිසෝ මනසිකාරය වැඩි වෙලා එනකොට මම මේ ගාථා කියනකොට සමහර කෙනෙක්ට මේ වචන හරහා බුදුන් මුණ ගැහෙනවා ජීවමාන. මොකද බුදුන් ජීවමානයි. බුදුන්ගේ භෞතික කායය පිරුණාම් පෑවේ. ඒ ජීවමාන බුදුන් අපි සමග හැමදාම ජීවත් වෙනවා. අපිත් සමග හැමදාම සිටිනවා. අපේ උප්පත්තිය සිට මරණය දක්වා. ඔබට මුණ ගැහුණොත් ඒ තමයි ඔබගේ සදාකාලික සතුටේ ආරම්භය. ඒක තමයි උන්වහන්සේට ඕනනේ. උන්වහන්සේ එක වෙලාවක වක්කලිය ආමුදුරට කිව්වා. උන්වහන්සේගේ රූපකය බලන්න බැරිදෙච්ච උඹට කවදාවත් මාව මුණ ගැහෙන්නේ නැහැ මේ රූපකය බලලා. උඹට මාව දකින්න මාව මුණ ගැහෙන්න එකම විදියක් පවතිනවා. ඒ මොකද්ද? දහම දැකපම මම එතන ඉන්නවා. එදාට අපි දෙන්න මුණ ගැහෙමු. එදා මාව දැක්කොත් මගේ දහම දැක්කොත් එදා තමයි මාව දැක්ක කියලා කියන්නේ. මේ වචන ASCII උන්වහන්සේ ජීවමාන ස්වરૂපේ මට පේනවා. උන්වහන්සේ ඔබලාගේ ආසන්නයේ සිටීම මට පේනවා. ඔබලා උන්වහන්සේ ගෙදර පිළිම බුදුහාමුදුරුවෝ කියලා වන්දනා කරත් ජීවමාන බුදුන්ට ඔබේ හදවතට වඩින්න බැරි වෙන්න දොරගුළු ඉදිදාක් තියෙන බවක් මට පේනවා. මම උත්සාහ කරනවා මේ ධම්මපද ගාථා හරහා ඒ බුද්ධ වචන නැවත පුනරාවර්තනය කළා නැවත කියලා ඔබට පුළුවන් නම් නැවත බුදුන් වඩම්මලා ඔබගේ හදවත ඔබගේ ජීවිතය සදාතනික සතුටේ පිරෙන්න ආරම්භයක් හදලා දෙන්න. ඉතින් අවිද්‍යාව පටන් ක්‍රීඩා භාවයේ දක්වාම මේ පින් අනුමෝදන් වීමට කැමති